වෙපන් එකක් තියෙනවා මට මිනිස්සුන්ට වෙඩි තියන්න පුළුවන් මට අර කාරක වර්ගම් කරන්න පුළුවන් ස්ටේජ් එක උඩ ලොකුට ගාලා දෙනවා ඒ ලෙවල් මහින්ද රාජපක්ෂක ඌ මට කියපි බිස්නස් ඇයි ඩිරෙක්ට්ලි මිනිස්සුන්ට බඩු විකුණන්නේ නැත්තේ අම්මට සෙරේ පන්ති වලින් අයිස් ගන්න මායි මගේ යාළුවා ওই මායි කරන්නේ කොහෙට හරි වෙලා දඩ ගහගෙන ඉන්නවා මැලිබන් වෙතින් ගෙන එන දැනුමයි වාසනාවයි වැඩසටහනේ අනුග්‍රහයෙන් ඔබ වෙත ගෙනෙන BuntCast එක්ක තමා ඕගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ මම විශ්ව මම නයිස් නෑ මම රජිත සිරාවට අපිට බිස්කට් කම්පැනි වලින් අපිට කීයක් කර මේ වැඩේට දෙන්න වෙනවා මොකද මේ අපි බිස්කට් රෙෆරන්ස් කරන 3 වෙනි හරි 4 වෙනි හරි පාර හැම එපිසෝඩ් එකේ මොකක් හරි බිස්කට් එකක් හරි ඇඩ් එකක් හරි තිබෙ එක්ක මාකටිං ඒජන්සි එකකින් අපි ස්පොන්සර් කරන්න ඕනේ නැත්නම් බිස්කට් කම්පැනි එකකින් ස්පොන්සර් කරන්න හරි කවුරු හරි ඕගොල්ලෝ දන්නවා නම් අපි ඇඩ් ලෙටර් එකක් ලියලා දෙන්නම් ඒක ඕගොල්ලන්ට අම්මලට තාත්තලට පෙන්නලා අපිට ඇඩ් හොයලා දෙන්න පුළුවන් ඕගොල්ලන්ගේ ඉස්කෝලේ තිබ්බ දේ සීන් එක මොකක් හරි ඉවෙන්ට් එකක් තියෙද්දි ඔව් ඉවෙන්ට් එකක් තිබ්බොත් අපි යනවා මේ ඔව් ඇඩ් එකතු කරගන්න අපි ගොඩක්ම ඔය තිබ්බ හැක් එකක් හරිද ඕලෙවල් කාලේ හැක් එක තමයි මේ ටියුෂන් සර්ලා වහන් යන එක ඒගොල්ලෝ හරි කැමති ඒවට ස්පොන්සර්ෂිප් දෙන්න ඇයි ළමයි තනිකර ඔඩියන්ස් එකේ ඉන්නේ එතනමනේ අපි ජීවිතේට හිතලා නෑ බං honestly කියන්නේ we always go for big companies what we do is we go and get all the ads ඒවා banners basically ඒකට ඉතින් මෑන්ස් ගේ නම දාලා බෑන එකක් මේ අපි ඕලෙවල් කරපු කාලේ ඩයලොග් හිටියා මේ ක්ලාස් කරපු මැත්ස් ඕලෙවල් ඒලෙවල් මෑන්ස් ගේ නම මහින්ද රාජපක්ෂ මන් දැකලා තියෙනවා ඒ නම ඔව් it's trippy right so අපි mathematics දෙකට අපි ගිහිල්ලා maths එකෙන් ගත්තා මේ top tier උඩම තිබ්බ tier එකේ බැන්න එක දැන් mathematics දෙකේ ගියාම stage එක උඩ ලොකුට ගාලා දෙනවා ඒ level මහින්ද රාජපක්ෂක that was good මහින්ද රාජපක්ෂ කියලා තව එකෙක් ඉන්නවනේ famous නෑ බං මම දන්නේ එකෙක් විතරයි ටියුෂන් ගුරුවරුන්ට හොඳ නම් තිබිලා තියෙනවා නේ ඒ කියන්නේ classic නම් තියෙන කට්ටිය ඉඳලා තියෙනවා කොමන් නම් තියෙන අය ඉන්නවා නම කාපු කට්ටිය ඉන්නවා සක්විතිනේ සක්විති came back right ඌ ගහලා පැන්නුවනේ ඌ පැන්නනේ ඔව්ගේ මේ මොකද්ද ඌ පිරමිඩ් සීන් එකක් කරා right එහෙමනේ ඌට කියලුනේ ඒ කියන්නේ මම දන්න එකෙක් ඒ සීන් එක කරා ඒක මචං නිකන් ඒන පොඩින ඇප් එකක් වගේ ඇප් එකක් ඒ දවස්වල ඇප් කියලා කියවනේ ඒ දවස්වල ඇප්ලිකේෂන් කියලා කියන කාලේ පොඩි software එකක් download කරගෙන ඒක නිකන් දේවල් පුරවන්න තියෙන it gives you this thing to do එතකොට you feel like you're working හැබැයි අනිත් ඒ කියන්නේ Ponzi scheme එකක් basically අර උගෙනුත් සල්ලි ඉල්ලගෙන උගෙනුත් සල්ලි ඉල්ලගෙන උගේ ටික මූට දෙනම හොම සල්ලි හුවමාරු කරන scene එක නෑ මට මතකත් Ponzi scheme නැත්තම් ඒ කියන්නේ basically ඌ investment company එකක් තිබ්බා ඒකට සල්ලි දාපුවම තඩි return එකක් එනවා කියලා තියෙනවා ඒක තමයි ඔගේ promise එක it's basically how crypto works second time shitting on crypto crypto against sponsors ගන්න බෑ come on I think that ship sailed like 2 episodes ago ඒ තඩි return නැද්ද නේද මුලින් සල්ලි දාන්නේ උන්ට එහෙනම් return එකක් හම්බෙනවා මොකද තව උන් සල්ලි දානවනේ ඒක return කරන්න සල්ලි දෙනවා ඔව් අන්න ඒකයි ඒක තමයි මිනිස්සු අර high yield එකක් තිබ්බා මිනිස්සු හිතන්නේ හරි මේකෙන් මට මෙච්චරක් හොයන්න පුළුවන් එන්නච්චරක් හොයන්න පුළුවන් අනික මිනිහගේ බ්‍රෑන්ඩ් එකක් තිබ්බනේ බා ඒ වෙද්දි ඒ කියන්නේ ඉස්සර ඉංග්‍රීසි ඉගෙන ගන්නවා නම් සක්විති තමයි නේද කියනවා ස්පෝකන් ඉංග්‍රීසි අරවා මේවා කියලා ඒ කියන්නේ ගොඩක් සීන් තිබ්බා නේ ඔව් ඒක ඊට පස්සේ මෑන් ඩිසපියර් වෙලා ඊට පස්සේ කොහෙද පන්ද රත්නපුර පැත්තේ වැලිගොඩ දානවා කියලා ආරංචියක් කළා මට මතකද ඒ ඩ්‍රාම එක so someone took a picture of this guy who වැලිගොඩ දානවා අර මෙන්න සක්විතිය කියලා ඒක එහෙම සීන් එකක් වුණා පස්සබල් නව රට පැනලත් නැව රත්නපුරට කියලා ආසල් එකේ වැලිගොඩ දාලා ඒ බය වෙන්න දෙයක් නෑනේ මචං දැන් කියන්නේ හිතන වැලිගොඩ දාලා අද ඇඟට මහන්සි ආද යන්න ඕනේ මොකද බැංකුවේ සල්ලි තියෙනවා ඕන වෙලාවට යනවා හැබැයි it had a good ending right අන්තිමට උට සල්ලි දෙන්න උනා නේද මම හිතන්නේ he came back and like you know කොහොම හරි ඒ වෙද්දි කට්ටියට අමතක වෙලා ඉවරයි සක්විති ඊට වඩා හොරු දැකලා අර මේ ඌ මචං he came back and he started doing YouTube he's a fellow YouTuber he started doing content he did English classes on YouTube and ඌ කිව්වා මෙහෙම මිනිස්සුන්ට සමාව දෙන්න ඉගෙන ගන්න ඌ එහෙම වයිලකුත් කිව්ව කාලයක් මට මතකයි මම ලොකු හොරකමක් කරේ ඒක මොකද සක්විති රණසිංහ spoken English class dude he's doing well for himself take a guess you're gonna shit yourself take a guess 100k 682 almost more than half a mil
let's go. Last video uploaded 9 hours ago. එච්චරට ඇක්ටව් අන්න එකයි මහන්සේලා වැඩ කරන මිනිහෙක්ක වට්ටන්න බෑ කවදාවත් විශ්ව. තේරුම් ගන්න මේක. මොකද ස්කෑම් එකක් කරද්දිත් මහන්සි වෙන්න ඕනේ. නිකන් Facebook එකේ මේ අපේ ඉන්වෙස්ට්මන්ට් එකට එනවද එහෙම නෙවෙයි. ඕ මේ නිකන් අර ඇවිල්ලා අනේ මගේ මේ මොනවාද මේ ක්‍රීම් එක ගන්නකො අනේ ඒව බිස්නස් දාලෝ ස්කෑම් එකක් කරද්දි හරියට කරන්න ඕනේ. නැත්තම් අනේ මන්ද හරියන වැඩ නෙවෙයි නැත්තම්. ඒද අපේ ලොකු ස්කෑම් එක අපේ කාලේ හැටියට ඕනේ. ඒ කාලේ තිබ්බ ලොකු පොපියුලරයිස්ඩ් එකක්. හැබැයි ඊට පස්සේ තව ගොඩක් ආවනේ. මේ ළඟදිත් එකක් ආවේ කවුද on max dt mc එකක් ආවා. ඊට පස්සේ අර මේ අර කවුද අපි ප්‍රොමෝට් කරන එන ඉන්ෆ්ලුවෙන්සර්ලා එන සෙට් එක ප්‍රොමෝට් කරලා අන්තිමට ඒක බෑක්ෆයර් වුනේ. ඊස්ට් ඇටැක්ස් වලින් සල්ලි හොයාගත්ත එක නෙවෙයි. නෑ ඒව ඔක්කොම හරිම එකම ෆෝමැට් එකට යන ඇප් එකක් තියෙනවා. ලොකු yield එකක් දෙනවා කියලා තියෙනවා. සල්ලි දාන්න කියනවා. අර එකම ෆෝමැට් එක. ඉතින් අර මිනිස්සු desperate and ඉතින් they kind of අර there's a part in our so you know we as in humans are really bad at statistics. That's a statistic. I'm just kidding, but apparently mathematics වල මේ average mean ඔය වගේ concepts අපිට discover වෙලා තියෙන්නේ සෑහෙන කාලයක් ගියට පස්සේ. නිකන් algebra discover වුණාට පස්සේ තමයි how to use average කියන concept එක වල දෙන්නේ. It's because people are just bad at estimating probabilities, doing calculations and things like that. දැන් මොකද probabilities ගැන දන්නවනම් කවදාවත් මිනිස්සෙක් sweep ticket එකක් ගන්න නැහැ නේ. sweep ticket මොකද ඒකේ තියෙන මේ possibilities ටිකක බැලුවොත් ඔයාලට දිනන chance එක තියෙන්නේ නිකන් 5000න් 5 එකක් වගේ නිකන් හෙන්නම අට්ටු සම්භාවිතාවයක් තියෙන්නේ. නමුත් ඉතින් ගන්නවනේ මොකද අපේ තියෙනවා පොඩි මේකක අපේ මොලේ. නැතුණත් නේ. රුපියල් 5 වගේද අර අල්ලපු ගෙදර ගෑනිත් ටිකට් 5ක් ගත්තා. දැන් මේ ගෑනිට ලක්ෂ 5ක් ඇදුනොත් මට මොන විලජ්ජාද මාත් ගන්න ඕනේ. එහෙම ඉතින් තියෙන සීන් එකක්. මොකද ඒක වෙන්නේත් මචං එකෙක් දිනනවනේ හැම පාරම එකෙක් දිනන්න ඕනේ. අනික දිනන එක හොඳට බැර ගහලා උඩ දාලා පෙන්නනත් එක්කනේ. ඉතින් දැන් කැසිනෝ සීන් එකත් ඔක අපි කැසිනෝ ගැන කතා කරා. හැබැයි අපි මේ කැසිනෝ සෙල්ලම ගැන කතා කරේ නැහැ. එලියෙන් ගියේ. නමුත් කැසිනෝ වලත් ඔය සීන් එක තමයි the house always wins කියන්නේ ඒකනේ. කොහොම කරත් එහෙම තමා. ඉතින් මේ එකෙන්ද ඔයගොල්ලෝ මේ ගණිතය ඉගෙන ගත්තී ස්ටැටිස්ටික්ස් හොඳට අහන් ඉන්න. මොකද ඒක ජීවිතේට ගොඩක් වැදගත්. ඉස්සරහට තීරණ ගන්න වුණාම එහෙම ස්ටැටිස්ටික්ස් වලින් ගොඩක් ප්‍රයෝජනක් වෙයි ඩිසිෂන් මේකින් process එකේ. සම්භාවිතාවය. ඉතින් එතකොට කවුරු රැවිල්ල කිව්වොත් එහෙම ඔයාට මේ මලි පිදෙනවාට 69ක රිටර්න් එකක් ඉන්වෙස්ට් කරත් කියලා පොඩ්ඩක් බලන්න ස්ටැටිස්ටිකලි කොහොමද මම මේ 69 හොයාගන්නේ මට ඇරලාද හොයාගන්නේ ගොඩ පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. ඔයා ගිහින් තියනවාද මේ පිරමිඩ් මොනවාද පිච් වලට? නෑ මං ගිහිල්ලා නෑ. මට එච්චර මට දෙපාරක් කියන්නේ වටින අවස්ථාවට ඒක දෙපාරක හම්බුණා. පළවෙනි පාර උනේ ටයිම්ෂෙයා. ටයිම්ෂය ගැන්නේ මොකරි දුර පලාත මොකරි රටක කොහරි තැනක හොටෙල්ස් තියෙනවා. එක තැන්වල හොට මේ ඉන්ඩියාවල සින්න එක ඉන්ඩියන් කට්ටිය තමයි ඇවිල්ලා ලංකාවේ කරේ. ඒක මම දන්නේ නැහැ ඒක ඇත්තටම ස්කෑම් එකක්ද නැද්ද කියලා, but it sounds so much like a scam. කොහමරි මගේ කියන්නේ අපේ මගේ wife ගිහිල්ලා මචං එක්සිබිෂන් එකට එයා පොඩි ටැග් එකක් දින. ඒක කියලා තිබ්බා මීට වඩා ටැග් එකක් දිනා ගන්න පුළුවන් එන්න අපේ මේ මේකට කියලා මීටින් එක අපි හිතුවා මොකක් හරි එකක් කියලා කොකටක් කියලා බලතොර මට අපි දෙන්නම 24ක් විතර. අපි පොඩි දැනුත් පොඩි මට දැන් 25යි. මට නම් 16යි. ඔයාට මේ පොඩ්කාස්ට් එක කරන්න බෑ පොඩි වැඩි. ඔව් එනකොට ඉතින් මට අම්මා කිව්ව කමක් නැහැ කියලා. අම්මගේ ලියුමක් තියෙනවා නේද බලන්න. කොහමද මචං ගියා. ගිහිලා වාඩි වෙලා දැන් අපිට පෙන්නනවා බ්‍රෝෂර්ස් කෙනල් එක රටවල් වල තියෙන හොටෙල්ස් අරකයි මේකයි. ඒකේ මට අහුනේ කතා කරන එක මාරු වෙනවා හැමෙන් සැරේ. ඒක විනාඩි 5කට 10කට සැරයක්. ඒ කියන්නේ කතා කරගෙන ඉන්නවා. ඊට පස්සේ මම ඒ කියන්නේ පළවෙනියට පටන් ගත්තේ කම්පැනි පල්ලහ ලෙවල් එකේ කෙනෙක්. ඊට පස්සේ ටිකක් මැනේජර් සුපර්වයිසර් වගේ එකේ. ඊට පස්සේ මැනේජර් කෙනෙක් කියලා අපිට ඒ කියන්නේ
නොනවත්තා පැයක් අපි ගිය අර බෝල් එක දිනාගන්න ඕන අපෙන් අපි ලක්ෂ 10ක් දුන්නොත් මේ වගේ පැකේජ් එකක් තියෙනවා ලක්ෂ 8ක් දුන්නොත් මේ වගේ පැකේජ් එකක් තියෙනවා ලක්ෂ 3ක් දුන්නොත් මේ වගේ පැකේජ් එකක් අපි හැම එකටම මං හිරු මේ වයිෆ් එකවා මේක මං ටයිම් ෂෙයා මට අර සවුත් පාක් එපිසෝඩ් එකේ මත ටයිම් ෂෙයා ගැන මට මතක නෑ සමහරට බලන්න නැති කියන්නකෝ මං ඒක බලලා තිරින් I figured this is a time share scam මුන් අපි එක පාවිච්චි කරන්න උනට මු අපේ ලොකු සල්ලි ප්‍රමාණයක් can you explain the time share scam I don't think I'm too familiar මට මතක විදිහට මෙහෙමයි වෙන්නේ so property එකක් තියෙනවා උන් අපිට කියනවා මේක අවුරුද්දම ඇරලා තියෙන්නේ ඕගොල්ලෝ තව කට්ටියක් එක එකතු වෙලා මේ property එක rent කරනවා අවුරුද්දට you can go there whenever you want and stay there එන්න පුළුවන් කවුද බං ප්ලේන් ටිකට් වියදම් කරා හැම මාසෙම යන්නද ඕකට අවුරුද්දකට එක සැරයක් ගියත් it doesn't make ඒ කියන්නේ mathematically didn't make sense to me like ඒ කියන්නේ මේක කරන එක ගැන මට කිසිම මේකක් තිබුණේ නැහැ ඊට පස්සේ අපි අන්තිම වෙනකන් ඉඳලා කොහොම හරි අර පොඩි බන්දේසියක් වගේ එකක් හම්බුණා ඒක අරගෙන ගෙදර පීනාවේ වියා ගම්මෝ වුණා එතන මිනිස්සු හිටියා එක 40ක් විතර මිනිස්සු ලොබි එක වාඩි වෙලා ඉන්නවා පොඩි කාමරයක මේස තියලා මිනිසුන්ට අර කන්සෙප්ට් එක කියලා දීදී කොහොම හරි කරලා උන්ගේ අර hard earned money ටික අරුන්ගේ සහකෝට දාගන්න එක තමයි හදන්නේ. හැබැයි ඕකේ මෙහෙමයි ඒ උන්ට ගෙවලක් දන්නේ නැති බෙඹල පොඩ්ඩ ඇවිල්ලා විශ්වයේ ඉඳපන් දැන් දෙන්නෙක් එක්ක එන්න යන්නේ. කියන්න බෑ right? It's all acting ඒකයි වෙලා තියෙන්නේ. දෙවෙනි එක උනේ පිරමිඩ් එක. මගේ යාළුවෙකුයි මයි ඉස්තර පොඩි අපිට පොඩි කම්පැනි එකක් තිබ්බා වෙබ්සයිට් හදලා දෙන බිස්නස් එක. ඉතින් අපි කියන්නේ just a startup like අපි දෙන්න after uni and all that කරන්න කියලා පටන් අරගෙන අපි දෙක තුනක් කරා. then we were like happy and all that. ඊට පස්සේ යාළුවෙකුගේ ක්ලාස් එකකට අපි යාළුවෙක් කිව්වා එන්න මේ අපේ තැනට එන්න අපි බිස්නස් එකක් තියෙනවා කතා කරමු. අනක අපි අහුව මොන වගේ සයිට් එකක් දෝනද අපි ඔක්කොම පිච්චි ඉඳන් ලෑස්ති කරගෙන ලැප්ටොප් අරගෙන පෙන්නන්න සයිට් හදපුවා මේවා අපේ ප්‍රොසෙස් එක මේක අරගයි මේක කියලා ඔක්කොම ගිහිල්ලා අපි වාඩි වෙලා මහර්ගම තැනකට ගියේ. ඊට පස්සේ වාඩි වෙලා ඉන්නවා කවුරුත් නැට එකෙක් ඇවිල්ලා he was telling us like this life story. මම ප්‍රසිද්ධ බැංකුවකට වැඩ කරේ. මම නම කියන්නේ මොකද බැංකුවට මේ වෙන නිසා ප්‍රසිද්ධ බැංකුවක වැඩ කරේ. ඊට පස්සේ මම රට ගියා. මගේ අම්මා ලෙඩ වුණා. ඊට පස්සේ මට ආයෙ එන්න උනා. he was giving me this typical Sri Lankan sob story. ඔව් මැරෙන්නේ නේ. කතාව කියන්නේ නේ මැරෙයි. මේ රෙකෝඩින් එක ඉවරයි මැරෙයි. ඔව් ඊට පස්සේ මැරෙයි. ඊට පස්සේ හොර අපිට දෙනවා. ඊට පස්සේ ඌ කියනවා මෙහෙමයි ඔයගලන්ට ඌ මට කියපි බිස්නස් ඇයි ඩිරෙක්ට්ලි මිනිස්සුන්ට බඩු විකුණන්නේ නැත්තේ කියලා. අම්මට සෙරේ. fucking Steve Jobs here bro. මාකටිං එතකොට මොකද වෙන්නේ? මාකටිං කියලා මෙච්චර අවුරුද්දට බිලියන ගාණක් like Coca-Cola ප්‍රසිද්ධම බ්‍රෑන්ඩ් එක වෙලා තුන් කවදාවත් මාකටිං නවත්තන්නේ නැහැ because people forget people only buy popular shit දැන් Apple Android විතරක් ගන්නේ තව එකෙක් එන්න බැරි මාකට් එකක්. මොකද ඒක ඉච්චරට ලොකු වෙලා තියෙන නිසා කොහමද දැන් මේවා මම උට එක්ස්ප්ලেইন කරන්නේ නැහැ. අම්මට සිරි දෙන්න මට අරුන්ට තේරුණා මොකද්ද වෙන්නේ කියලා. මගේ යාළුවට ඌ මට කකුලෙන් ඇනලා මෙහෙම කරලා මම පොඩ්ඩක් හිටපන් දැන් මම full interested පාර්ට් එක රංගපෑ. මම කො ඒක තමයිනේ අයි අඩේ එහෙම කරන්න පුළුවන් මරුනේ. ආනේ ඇත්තද අර දැන් උට හොඳටම තේරුණා මේ ඊට පස්සේ කොහොම හරි බයින් එක තිබ්බේ ලක්ෂයක්ද දෙකක්ද කොහෙද කියන්නේ පළවෙනි උන් දන්නවනේ MLM වැඩ කරන්නේ කොහෙවත් නැති ප්‍රොඩක්ට් එකක් අපිට දීලා කියනවා මේවට විකුණන්න කියලා. අපි ඒගොල්ලන්ව ඒනට ඔයිට වඩා සල්ලි හොයාගන්න පුළුවන් තව කට්ටිය ඔයා ගෙනාවොත් අපිට දැනට ලක්ෂයක් දෙන්න ලක්ෂ දෙකක් දෙන්න කියලා. මම ඔක්කොම කියන ඉඳලා මං ගානක් දැනට සල්ලි නෑ. ඒ බැංකුවේ රුපියල් 1000යි තියෙන්නේ. අරකයි මේකයි කියලා අපි අයින් වුණා. බට් අර පිච් එක මචං ඒ කියන්නේ අර සොබ් ස්ටෝරි එක සැරෙන් සැරේ ඒ කියන්නේ කියන්න කියන මම Rolex එකක් ගත්ත පෙන්නුව රොලෝසු වෙන අනේ මන්ද ඒ කියන්නේ ඊට පස්සේ මම ඒ කම්පැනි එකේ නම සර්ච් කරලා බැලුවා ගෙදර ඇවිල්ලා ජැෆ්නා ගෝල් කැන්ඩි හැම පැතිවල මුම් මේක කරලා චාටර් වෙලා තිබ්බ කම්පැනි එකක්. හැමෝම දන්නවා මේක MLM එක මේකෙන් සල්ලි නැති වෙලා තියෙන. උනට මාත් එක්ක තව 3 දෙනෙක් වගේ හිටියා. තව software engineer කෙනෙක් හිටියා. මිනිහාටත් තේරුණා මොකද්ද කියලා. ඌ තේරියට මොකද්ද බං පිරමිඩ් එකනේ අරකයි මේක කියලා අපි කතා වුණා එළියට වෙලා. it was crazy. MLM type scam අල්ලගන්න පුළුවන් අර හැම එකේම තියෙන අර common indicators ටිකක් මට තේරෙන විදිහට අර පළවෙනි එක තමයි හැමතිස්සෙම මේ මොකක් හරි බයින් එකක් තියෙනවා හැම එකෙම. අර entry cost එකක් තියෙනවා. entry fee එකක් ගෙවන්නම ඕනේ. උඹට සල්ලි නැත්තම් ඌ කියනවා නෑ අපි බැංකුවක් තියෙනවා අපි වට ණයක් කරන් දෙන්න. ඔයා ඒ ණය අරගෙන එන්ට වෙලා ඊට පස්සේ ණය ෂේප් එකේ ගෙවා ගන්න අවුලක් නෑ. ඒක එකක්. අනිත් එක තමයි මේ
ඉන්සේන් රිටර්න්ස් ඉන්සේන් ලයිෆ්ස්ටයිල් මාර ප්‍රමිස් එකක් ප්‍රමිස් කරන්නේ වාට මෙහෙම වෙන්න පුලන් අනේ වෙන්න පුලන් ඒගොල්ලන්ගේ සක්සස් ස්ටෝරි එකකුත් තියෙනවා රයිට්. ඒ කියන්නේ කවුරු හරි එක එක පෙන්නනවා සක්සස් ස්ටෝරි එකක් පෙන්නනවානේ මචං. ඒ කියන්නේ අපේ ප්‍රියන්ති කියලා කෙනෙක් ඉන්නවා. ප්‍රියන්ති පටන් ගත්තේ ඕගොල්ලෝ වගේ දැන් එයා එක්සිකියුටිව් ලෙවල් එකට ඇවිල්ලා තියෙන්නේ. එහෙම කියලා සමහර විට ඒක ලොක්ක වෙන්නත් පුළුවන්. මේ ඉන්නේ අපේ ලොක්ක ඌ හොඳට ඉන්න ඌ ඩෙක් ෂූස් දාලා සංග දාලා ෂර්ට් එකක් ටී-ෂර්ට් එකකින් ෂර්ට් එකක් නැදගෙන ඌ ඉන්නවා එහෙම. එතකොට ඌ දැක්කම අඩි මටත් මේ වගේ ඉන්න පුළුවන් එක කවදා හරි අර තනිකර ඩ්‍රීම් එකක් විකුණන්නේ. ඒක විකුණලා ඒක තමයි බේට් එක. ඊට පස්සේ අර යුෆොරික් ස්ටේට් එකේ ඉද්දි කෙලින්ම කියනවා ණයක් දෙන්නම් අඩු පොලි ණයක් 199.9යි. ඕක ගන්න. ඊට පස්සේ ඉතින් කොටිවල් ගියලා ගත්තක තමයි හිර වෙලා තියෙන්නේ. මේ ගැලවීමක් නෑ. මට ස්කෑම් කියන්නේ මම ගොඩක් එහෙම ස්කෑම් වලට අහුවෙලා නැහැ. මගේ යාළුවෝ නම් අහුවෙලා තියෙන එකෙක්ට මේ කියන්නේ ඔය මල්ටි ලෙවල් මාකටිං අනම්මනං ඕවා පිරමිඩ් ස්කීම් පොන්සර් ස්කීම් එක ජාතික ස්කෑම් එකක්. ඊට පස්සේ ඒ වගේම විවිධාකාර ස්කෑම් ලෝකෙ රන් වෙනවනේ. මේ මගේ යාළුවෙක් අහුණා එන මේ ස්මෝල් ස්කේල් ස්කෑම් එකක්. ඒක ඇත්තටම මම දන්නේ මේ උගේ මම හිතන්නේ උගේ ගොංකම මේ සෝරි මේ මූට මම දන්න ඌ බලනවා කියලා ඒකයි. මේ උගේ නම කියන්නේ නැහැ උනාට. මේ ඌට උනේ ඌ දවසක් මේ ඌ බැංකුවට ගිහිල්ලා කල්ලාගයක් ගන්න හරි දාන්න හරි මක් කරේ වැඩකට මේ ගියාම ඩයල් එකක් ඇවිල්ලා ඌට කියලා බැංකුවේ එළියදී චෙක් එකක් දීලා මම මේ හදිසියක ඉන්නේ මේ චෙක් එක ඔය ඩෙපොසිට් කරන්න මට මේක කෑෂ් ටික දෙන්න කියලා. මම මේ බැංකුවෙන් එළියට යන ගමන් සල්ලි අරගෙන මේ ගෝතයා ආනේ ඒ කියන්නේ මොකක් හරි මේ සොබ් ස්ටෝර් එකක් කියලා මගේ ළමයා බඩ ගින්නේ හරි මොකක් කරේ මම කියලා හරි කියලා මූ මේ ඔව් කියලා මේ දැන් චෙක් එක තියෙන්නේ $1000කට මට 800ක් දෙන්න. ඔයා මේ 200 ගන්න. ඒ වගේ ලයින් එකක් දීලා තින් ඉතින් මොකට අඩු මේ මොන මොඩේද මේ මට නිකන් 200ක් හම්බෙලානේ මට කරන්න වැඩකුත් නැහැ නේ කියලා. හරි ආගන්න කියලා මූට 800ක් දීලා මූ චෙක් එකක් කරන් බැංකුවට ගිහම බැංකුව කියලා මේක බුරු චෙක් එකක් කියලා. මේක මේ print out එකක් නේ මේක කොහොමද කෑෂ් කරන්නේ කියලා. අරුද අනිපනි ගාලා එළියට එද්දි අරුද ඩයල් එකක් නැහැ මොකෙක්වත් නැහැ. Gone forever. But he goes to the police and doesn't take him seriously. Like, what did you do? Like, there's nothing that can be. How stupid are you? You paid $800 for a piece of paper. That's what it is. ඉතින් මේ ස්කෑම් කාරේ තව ස්කෑම් එකක්. ඒක නම් මට වෙච්ච සීන් එකක්. හැබැයි ඒක ස්කෑම් එකකටත් වඩා ඒක අමුතුම සිස්ටම් එකක්. දැන් මේ this actually might be interesting to people who are trying to migrate. මේ මොකද මේ දැන් මම කැනඩාවට ඇවිල්ලා මුල කාලේ යුනි සෙකන්ඩ් හරි තර්ඩ් ඉයර් වගේ ඉතින් දැන් ජොබ්ස් හොයනවා. හොඳේ දැන් අර ඔයා කරා වගේ මමත් ස්ටාර්ට්අප් එකක් පටන් ගත්තා වෙබ්සයිට් හදන්න නම් මම ඒ වගේ එක ඒවා try කර ඉද්දි මේ ඩයල් එකක් ඇවිල්ලා කිව්වා මේ අපේ කම්පැනි එකක් තියෙනවා අපි මේ ප්‍රොඩක්ට් එකක් හදනවා අපිට මේ ඩෙවලොපර් කෙනෙක් ඕනේ. ඔයාගේ රෙසියුම් එක හොඳයි ඔයාගේ අරකයි මේක දන්නේ නැද්ද මේ කොහොම හොඳයි. ඇයි අපිට සල්ලි නැහැ. වැඩ කරන්න ඕනේ ආගේ මේ ඉන්ඩිපෙන්ඩන්ට් කොන්ට්‍රැක්ට් එකල මෙහෙ ලීගල් ටර්ම් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා කොන්ට්‍රැක්ටර් කෙනෙක් ඔයාගේ කම්පන්සේෂන් එක දැන් ඔයා එම්ප්ලොයි කෙනෙක් වුණාම ඔයාට කම්පන්සේට් කරන්න ඕනේ නීති වගේක් තියෙනවා. ඔයාට සැලරි එකක් දෙන්න ඕනේ, බෙනිෆිට්ස් දෙන්න ඕනේ, හෙල්ත් කෙයාර් දෙන්න ඕනේ, වැකේෂන් දෙන්න ඕනේ. එහෙම නීති ගොඩක් තියෙනවා. එහෙම නැතුව ඔයාට එම්ප්ලොයි කෙනෙක්ව ගන්න බෑ කම්පැනි එක. හැබැයි ඉන්ඩිපෙන්ඩන්ට් කොන්ට්‍රැක්ටර් කියන්නේ කෙලින්ම සත්ත පහක කම්පන්සේෂන් එකක් නැහැ. තනිකර 1-to-1 ඇග්‍රීමන්ට් එක. ඔයාට පැය ලිමිට් එකක් ඒ කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙයක්ව එහෙම කරමු මම දන්නෙත් නෑ. මෙයා දුන්න මට කොන්ට්‍රැක්ට් එකක් ෂෙයාර්ස් වලට. අපි ඔයාට කම්පැනි ෂෙයාර්ස් එකක් දෙනවා. ඔයා ප්‍රොඩක්ට් එක හදන්න මේ ෂෙයාර්ස් වල වටිනාකම දවසක 1 මිලියන් වෙන්නත් පුළුවන් කියලා. බින්දුව වෙන්නත් පුළුවන්. ඒක බින්දුව තමයි. It's a piece of paper. It doesn't exist anywhere. It's literally zero until they go public and put the shares on the stock market. There's no way to cash it out. But ෂෙයාර්ස් දෙන්නම් කියලා කිව්වා. ඉතින් මාත් කිව්වා හා කියලා. ඉතින් දැන් මේ අකා මේ මට දෙනවා මාසෙට ඇග්‍රීමන්ට් ලියලා දෙනවා. දැන් මං මෙන්න Raj this is $1,000 worth of shares. Here you go. So good. So I'm putting like 80 hours a fucking week on this shit hoping that I will get my shares. හැබැයි I'm learning too, right? That's an actual product. කියන idea එකක් තියෙනවා. It was an event company. ඉතින් Ruby on Rails කියලා ටෙක්නොලොජි එකක් මාත් ඉගෙන ගන්නවා. මම ලැප්ටොප් එකකුත් ගත්ත ණය වෙලා දැන් මේකෙන් කොහොම හරි දවසක මම ගොඩ යනවා නේද කියලා. ඉතින් අරු දැන් මාස දෙකෙන් දෙකට මේ මීට් අප් එකක් තියෙනවා. අපිට බියර් එහෙම අරන් දෙනවා කියලා කියනවා. දවසක අපි රිචඩ් බ්‍රැන්සන්ගේ බෝට්ටුවේ තමයි බොන්නේ බොයිස් කියලා කියනවා. ඉතින් මාර හයිප් ඉතින් හරිද කෙලින්ම literal fucking that scummy CEO character. ඔහොම මම ඒකල යුනි යනවා. ඒකින්ද මට එච්චරම අවුලකුත් නැහැ කියන්නේ මම තව part time job එකකුත් කරන ගමන් ඇත්තටම ජීවත් වෙන්නත් සල්ලි එපා.
ඒකට තමතර මයිග්‍රේෂන් වල කතා මේ මට තේරවා මේ කම්පැනී මිනිස්සු වැඩිකල් ඉන්න ඇද එනවා යනවා එට පස මට තේරුණ ද මං තමා මේ කම්පැනින පරණ මෙම්පලෝයි like what the hell is going on like have I been like am I being tricked here දැන් මං ගාව $25,000 විතර ස්ටොක්ස් තියෙනවා on paper ඊට පස්සේ මං දවසක් ගිහලා දැන් enough is enough වගේ දැන් ඒ කාලේ මං එච්චර මෙහෙම මේ කන්ෆ්‍රන්ට් කරන්න එහෙම දන්නේ නැහැ මිනිස්සුන්ව මං හරි බයයි මට එච්චර කඩ බෑ ඉතින් මං අර දෙන දේ කවුද එහෙම මෙහි මේ රටේ හොරු නැහැ හොරු ඉන්නේ ලංකාවේ නේ කියලා එහෙම තමයි හිතන් හිටියා ඉතින් මං ගිහලා මේ මුගෙන් ඇහුවා මේ Mike, what's going on? Like, when can I cash out? Listen, Raj, like, we can't cash out because our company is not profitable yet now. Like, there's a lot of expenses going on. So, if you just hold on to these certificates, one day we will become cash flow positive and you can get it. So, when would that be? You can't tell that now. This is like a business. There's a lot of expenses. එම කියලා මට බොල්ල බැස්සෝ එදායින් පස්සේ මට හිතුණා මේක හරියන්නේ නැහැ කියලා මම මේ කිව්වා listen I'm going to stop කියන්නේ ඒ කාලෙද්දී මම graduate වෙන්න ඕන වෙන job applications තියෙනවා මම අයින් කළා මම කිව්වා හරි that's it කියලා මම කිව්වා okay it's very sad to see you go කියලා කීපු අනිත් දවසේම වෙන එකෙක් මුහාය කරා turns out මේ යකා කැනඩාවට අලුතෙන් ඉන්න immigrants ලා developers ලා එනවනේ ඌ ඇහැ ගහන් ඉන්නේ ඒ උන් කොහෙද ඉන්නේ කියලා ගිහිල්ලා ඌ මූට බෝලේ බස්සනවා කියනවා ඔයාට මෙහෙ කැනඩියන් එක්ස්පීරියන්ස් ඕනේ නේද මම ඔයාට කරලා දෙන්නම් ඔයා අපෙන් ගමයට එන්න සල්ලි නැහැ හැබැයි ඔයාට අපි මේ ස්ටොක්ස් දෙනවා කියලා so turns out he split his company to like 100,000 stocks because ඔයාට stocks කැමති විදිහට කපන්න පුළුවන් ඉතින් දැන් ඌ මට ස්ටොක් කැලි 1000ක් දුන්නාම ඌ මට කියන්නේ මේක 5000ක් වටිනවා කියලා පැලින්නම් ඒක අර 100,000 වලින් 100ට එකක් වගේ 100.01ක් ඉතින් මුගේ සීන් එක මූ එහෙම කර මිනිස්සුලව වැඩ කරගෙන ඒ වැඩ ගවර්න්මන්ට් එකට පෙන්නලා ගවර්න්මන්ට් එකෙන් grants ගන්නවා that's basically how he does it so he's scamming the government immigrants යකෝ visionary නේ visionary කියන්නේ next level dialect so he survives by getting immigrants to do free work for him showing that work to the government and getting grants එකට කියන්නේ grant gaming කියලා apparently it's a whole fucking industry here I think that was like my brush with scammers කොහොමරි maybe at the end of the day then මේක මං justify කරගන්න බෑ දැන් මං අහුණාකම දැන් ඒක when I realized it I was like very embarrassed I was like fuck මම පරාද මම ගහුණා මගේ මම cheers කියද්දි මම cheers කිව්වනේ මොන විලි ලැජ්ජාද ඊට පස්සේ නෑ එහෙම හිතන්න ඕන නෑනේ අපි ඒකෙන් දෙයක් ඉගෙන ගත්තනේ ආයෙම වෙන්නේ අනික මම මේ මගේ resume එකට මේක add වුණා මේ එක්ස්පීරියන්ස් එක හම්බුණා. ඔබ වැඩේ කරානේ වැඩේ කරා. ඒක තියෙනවා. ඒ එක්ස්පීරියන්ස් එකෙන් ඇත්තටම ඊළඟ ජොබ් එක වලට හම්බුණා. ඊට පස්සේ ඉතින් looking back I was like maybe he did me a favor නේ. දැන් who else would have hired මට දුන්න senior developer role එකක් මම මේ third year පොඩි එකෙක් මන් දන්න ලබ්බකුත් මං ඉතින් ඒක resume එකේ දාගෙන LinkedIn එකේ දාලා අම්මෝ මෙහෙම කවුද දන්නේ ඉතින් මාර වැඩ ඩයක් කරලා තියෙන මම Ruby දන්නවා. It worked out. I think sometimes the scam can be a blessing. I guess in a way if you think about it but අර personal cost එක මොකක්ද කියන එක හොඳට මුළු තියන් ඉන්න ඕනද මම ඒක කරන කාලේ මට කිසි වෙන වැඩක් තිබ්බේ නැහැ මම කරේ ගෙදරට වෙලා කකා අර ජොබ් එක කරා ගෙදරට ආතල් එකේ කකා බිබි හිටියා ඉතින් ඒ වෙලාවෙන් මම වැඩක් ගත්තනේ අඩුම ගානේ එකකින් සල්ලි අතරට ලැබුණ නැතත් ඒකෙන් එක්ස්පීරියන්ස් එකක් ලැබුණා මිනිස්සු එක්ක කතා කරන හැටි ඉගෙන ගත්තා මම මොකද දැන් ඌට අහුවෙනේ වුණුත් එක්කත් මම කතා කරනවානේ ඒතකොට මට කනෙක්ෂන්ස් හැදෙනවා දැන් මම ඩෙවලොපර්ස් 8 දෙනෙක් විතර අඳුරගත්තා ඊට පස්සේ මම අහනවා උඹලා මොනවද යූස් කරන tools like එතකොට අනික උන් adults like they are like grown people who are migrating open work permit නම් මනම් අරගෙන ඉතින් so at the end of the day I was like okay I got tricked but I also learned something and I made the best of it I think yeah that's my scam story that's a hell of a story but here's the thing right so now I made peace with it and like few years later my wife comes to Canada too right and she needs experience do you know who I called him I said yo like my wife's here you are job back with you know and keep on do worrying definitely උගේ කතාව ඇත්තටම බැලුවොත් he has the story of a startup like you know he's trying to create something out of nothing like you know so but he doesn't have to be that much of a dickweed about it like you know කියක් හරි දෙන්න පුළුවන් මිනිසුන්ට like stipend එකක් දෙන්න හරි පුළුවන් ඒක 0 තියාගෙන
but it's a good way to gain experience. Yeah. So I worked with him for like 6 to 8 months, I think, which was I mean, not all 8 months were like intense, but there were like intense weeks here and there, but it was a very chill job. මං agile ගෙන ඉගෙන ගත්තා, project management ඉගෙන ගත්තා. ඒකද ඌ හය කරන අනිත් ඒවනුත් වෙන රටවල් වලින් ආවට උණු technology දන්නේ උන්නේ. Technology දන්නේ. I think maybe that's like how he sleeps at night, thing saying justifying it, right? I don't know. I think ඉතින් ඒ කියන්නේ මම ඉතින් උත් එක්ක එහෙම තරහ කරගත්තෙත් නෑ. ඒනට ඒකින් මාට මාසයක් වුණා. මොකද වගේ wife අපම wife-ටත් මං කිව්වා අනේ මේ පොඩ්ඩක් මෙයත් එක්ක වැඩ කරලා resume එකට පොඩ්ඩක් අනික ඉතින් they are a well established company, as in like they exist, they are a legal entity. ඒ ඔක්කොම සීන් එකක් තියෙනවා. I think හරි ෂෝක්, හරි සතුටුයි ඉතින්. So ඔයගොල්ලොත් මේ migrate වෙලා හරි ලා job එකක් හොයනවා නම් වගේ පොඩ්ඩක් startup scene එකට ඇහගහන් ඉන්න. startup scene එක ඒක මේ double edged sword එකක්. මේ නමුත් හරියට play කරොත් මේ you can't lose, because I mean maybe you find a good company, you get paid, you get the experience, win-win. Maybe you find a shitty company, but you can use that as a crutch to climb up. අර මං කට්ටිය දැකලා තියලා මම දැකලා තියෙන මේ කරන වැරද්ද තමයි සමහර කට්ටිය ඔය වගේ දේවල් වලට join වුණාම they get super dedicated to it. අර attachment එකක් හැදෙනවා ඔය character එකේ පෙන්නපුවාම මල්ලි ඔයාව අපි සීනියර් කරලා අපි ආව CTO කරනවා අවුරුදු 2කින්. ඒ වගේ character වලට අහු වෙන්න එපා. ඒක තමයි මට කියන්න පුළුවන් එකම advice එක. මොකද මුරුන් ගත්තේ තියන්න පුළුවන් වුණේ. ඒ කියන්නේ established companies වලටත් එහෙම promises දෙන්න බෑ. මොකද there's so many variables. ඉතින් ඒකට startup එකක් කොහොමද එහෙම projection එකක් කරන්නේ? උම්මේ electricity bill එක ගෙවා ගන්න බැරුව ජීවත් වෙන කට්ටිය ගොඩක් එනවා. මේක light bill එක ගෙවා ගන්න බෑ. hina වෙනවා නේද? That's a truth. That's just that is a truth. ඉතින් එහෙම අයගෙන් කියන්නේ carrot වල කියවගේ carrot බලාපොරොත්තු වෙන්න බෑ. only stick. Yeah, pretty much. දැනගෙන ගේම ගහන්න ඕනේ. ඉතින් අර මෙහි තිබ්බ මේ ස්ටාර්ට්අප් කල්චර් එක සෑහෙන්න ලොකුයි, at least in Toronto. ඒකනේ grant scene එක ගොඩක් තියෙන්නේ. ඉතින් ඒ grant game කරන අර හැමතිස්සෙම මොකක් හරි දෙයක් මේ ගන්න පුළුවන් නම් there's always someone who's going to game it, right? Like it's just a fact of life, so just be careful. That's it. Use your senses. හැමදේම මෙතනට දාලා බලන්න එකපාරට අර like especially දැන් migrate කරාම තියෙන scene එක you have nothing, like you come into the country with 2 bags, bag දෙකේ තියෙන ටිකයි backpack එකේ තියෙන ටිකයි තමයි ඔක්කොම තියෙන්නේ. එතකොට කවුරු හරි කිව්වොත් මේ කියන්නේ අපි දන්නෙත් නෑ $50 ලොකු ගානක්ද $100 ලොකු ගානක්ද එහෙම කියලා. මම ඇවිල්ලා මෙහෙ 750ට වැඩ කරලා තියෙනවා. මොකද මං හිතුවා 750 කියන්නේ ලොකු ගානක් වෙන්න තියෙනවා. නැත්නම් ලිටරල් 750 නෙවෙයි. උනාට $10 පළමු නෑ එච්චරම. මොකද මං රුපීස් වලට කන්වර්ට් කරලා බලන්නේ. ඒක ගොන් වැඩක්. ඒක නෝ මම හිතනවා මට $125,000 හම්බුනා. මෙහෙම they won't get out of bed to do that job, like you know, like ඒ වගේ level එකේ තිබ්බේ. කියන්නේ මේ මිනිස්සුන්ට මම බයිනවනේ මම වැඩ කරපුවත් එක. ඒ මිනිස්සුන්ට මගේ ගාන ඇහුවා මම මෙච්චරයි කිව්වා. මේ මිනිස්සු හිතන්නේ එච්චරද කරපන් එහෙනම් අපිට ඔබට කරන්න පුළුවන්. ඉතින් මෙහෙමනේ ඒක අර එකක් ඔයා රටට අලුත්. so ඔයා දන්නේ නැහැ. අනිත් එක ඔයාගේ සමහරට ඔයාගේ talents ගැන confidence එකක් තියෙන නැතු වෙන්නත් පුළුවන්. ඔයා දන්නේ නැහැ ඔයා කොච්චර වටිනවද කියලා. හරියටම හරි. මොකද එතකොට ඒක දැනගන්නත් ඉතින් මෙහෙමයි අර ඔයා අලුත් කෙනෙක් විදිහට සාධාරණ කිසිම දෙයක් නොදන්න එක. නමුත් ඔයා අවුරුදු 3ක් කිසිම දෙයක් නොදන්න කෙනෙක් විදිහට ඉන්නවා නම් ඒක ඔයාගේ වැරද්ද. right? ඒක කිව්වම at least you know learn and improve. අර එකම අර මොකක්ද අර රෑ වැටිච්ච වලේ දවල් වැටෙන්න එපා කියලා තින්නේ MC ඉන්නත් තියෙන මේ රෑ සමාව දෙන්න පුළුවන් ලයිට් නෑවත් කියන්න පුළුවන් දවල්ට අනිවාර්යෙන් පේන්න එපා වල තියාගෙන. පළවෙනි පාරේදී අපි දන්නේ මොකද්ද මේ වෙන්නේ කියලා. උනත් දෙවෙනි පාරත් ඒක වගේම ස්කෑම් එකකට ආව වෙනවා කියන්නේ you really have to reassess your life. අනික listen to your gut. දැන් ගොඩක් වෙලාවට අපේ මේ අර මොලේ කියන්නේ brain එක trick වුණාට there's a there's a thread in the background who might say like පොඩ්ඩක් සස් වගේ පොඩ්ඩක් මීටර් එහෙම sense එකක් ආවොත් ඒකට respect කරන්න. ඒක ignore කරන්න එපා. මොකද ඒක අපේ survival instinct එක, right? ඒක මේ අවුරුදු මිලියන ගණන් තිස්සේ අපි develop කරගත්තු අපේ DNA වල තියෙන power එකක්. ඒ power එක අතහැරියොත් වෙන්නේ ඔයාට ගොඩක් situations වල සමහරට ඔයා bad decision එකක් ගන්න පුළුවන්. vulnerable වෙන්න පුළුවන්. ඒකෙන්ද ඒ gut feeling එක ඒක අනික මේ මට කවුරු හරි කියලා තියෙන ඒ gut feeling එක practice කරන්න පුළුවන් කියලා. like you can fine tune your gut feeling.
by doing various exercises and like evaluating scenarios. අර shower speak කියලා scene එකක් තියෙනවා දන්නවද? shower එකේ ඉඳි කතා කරන්න කියලා scene එකක් තියෙනවා. ඒ කතා කරාම අර දවසේ වෙච්ච දේවල් ගැන out loud. So it kind of does something to your brain where like you are storing the events and memories in a certain way. So you're kind of summarizing it, right? එතකොට මේ it for some reason it gets stored better apparently. පොඩි report එකක්. report එකක් ආගේ. මේ ඒක දිවසේ එක තැනක තියෙනවා. ඊට පස්සේ අනාගතේ මොකක් කර ප්‍රශ්නයක් ඇති ආ සමාන දෙයක් ඇති බොල් මොලේ කියනවා. මතකද එදා මොකද කියන්නේ ගොඩක් ඒ කියන්නේ හැමෝටම මෙහෙම නෑ දැන් මට එහෙම දැන් ප්‍රශ්නයක් තියෙනවා මට ගොඩක් වෙලාවට වෙච්ච දේවල් මතක නෑ. මගේ context එක ඔළුවේ තියෙන context එක හරියම පොඩි. Depending on the subject, then ගොඩක්ම technical වගේ දෙයක් නම් I can expand the context to a very large thing, but if I'm in a conversation or day-to-day things, my context is very small. විනාඩි 30කට කලින් මම මොනවද කරේ කියලා සමහරවිට මට මතක නැහැ. ඒ වගේ කෙනෙක්ට කුඩුම ගහලා ඉතින් වෙන මොකද? ඒක තමයි කියන්නේ මොලේ කරලා තියෙන්නේ කෝඩ් කරලා වැඩි ඒක වෙලා තියෙන්නේ. නෑ ඒක වෙන්නේ මම හිතන්නේ අර මොලේ ස්ටෝර් කරන්නේ අපි වැදගත් කියලා ඩීම් කරන දේවල් විතරයි. අපි වැදගත් කියලා එක ඩීම් කරේ නැත්නම් ඒකට එහෙනම් මේක තියාගන්න වැඩක් නැහැ නේ. මොකද මොලේ හරි ලිමිටඩ් රිසෝර්ස් එකක් වෙන්න ඇති. රයිට් හැම ඉන්ෆිනිට් නැහැ නේ. හැමදේම තියාගන්න බෑනේ. ඒක නිසා එයා ඩිසයිඩ් කරනවා මේක සර්වයිවල් වලට වැදගත් නැහැ කියලා. ඔව් අනිත් එක සමහර කට්ටිය ගොඩක් ඩිස්ට්‍රැක්ට් වෙනවා රයිට්. දැන් මේ ඔය ADHD වගේ තියෙනකොට දැන් මට ADHD තියෙනවා ඩයග්නෝස්ඩ්. එතකොට දැන් ඒක ට්‍රේට් එකක් තමයි. ඒ කියන්නේ ඒක ස්පෙක්ට්‍රම් එකක් ඔබ්වියස්ලි හැමෝටම එකම ලෙවල් එකේ නැහැ. සමහරට අය අඩුයි වැඩි. නමුත් එක කොමන් ට්‍රේට් එකක් තමයි ගොඩක් දේවල් වලට එකපාරට ඔළුව එහෙම යනවා ඩිස්ට්‍රැක්ට් වෙනවා thoughts. ඉතින් එහෙම වුණාමත් අර කන්ටෙක්ස්ට් චූටි කන්ටෙක්ස්ට් ගොඩක් එකතු කරගන්න බෑ. එතකොට අර පරණම කන්ටෙක්ස්ට් එක ඩ්‍රොප් වෙනවා ඔටෝමැටිකලි. එහෙම එකක් තමයි මට හිතෙන විදිහට. ඉතින් අර මේ ඒකත් ඉතින් you can practice. දොඩංගොඩ දොඩංගොඩ බදාගත්තා ගෙතා. අපේ ඉස්කෝලේ මැඩම් කෙනෙක් හිටියා දොඩංගොඩ කියලා. ඉතින් මට ඒ කතාව ඈ මේකම බදාගන්න කියලා හිතුණා. එහෙම නැද්ද? පිස්සු දෙයක්. ගහයල්ල බට් ඒවා කියන ගහරේ කියන අර හැමදේම ජගල් කරන්න අමාරුයි ස්පෙෂලි ස්පෙක්ට්‍රම් එකේ ඉන්න කෙනෙක්ට රයිට් ලයික් යු නෝ ඒ කියන්නේ ඒක ටිකක් ඩේන්ජරස් දෙයක්. මම ඩයග්නෝස් නැති වුණාට මම දන්නවා මට කියන්නේ ස්පෙක්ට්‍රම් එකේ ඩිසෝඩර් එකක් තියෙනවා. මම දන්නේ මොකක්ද හරියටම තියෙන්නේ කියලා. ඒකකොට අර මම ළඟදී දැක්ක හොඳම දේ තමයි අපි දැන් කතා කරත් මේක මේ කියන්නේ ADHD කියන්නේ time blindness කියන එක කියන එක. oblivious to time. ඒ කියන්නේ මේ වෙලාවට දෙයක් කරනවා. ඒ කියන්නේ time for example video game එකක උනා time mission එකක් තියෙද්දි මම පට්ට බයයි. මට මාර විදියට ස්ට්‍රෙස් වෙනවා. මම ඒක නිසා ගොඩක් වෙලාට ඒ වගේ ඒවා කියන්නේ ඉස්සෙල්ලා මම ටියුටෝරියල් එක නේද walk through එකක් බලනවා කොහොමද කරන්නේ. so I just do the exact steps. I don't try to think මොකද්ද Assassin's Creed ගහද්දිම අර අන්න විනාඩි 2කින් ඇතුළත ගියේ නැත්නම් ඌව මරන්න බෑ. ඉතින් මං ගිහිල්ලා හොයලා බලනවා ඊට පස්සේ try කරනවා ගේම් එක වහලා තියෙන දේ අර ඇත්ත ජීවිතේත් ඒක හරියට වෙනවා. ඔව් හැබැයි වීඩියෝ ගේම්ස් වල නම් ඒ ටයිම් එක දාන්නේ මේ හේතු නිසා to induce anxiety. බල අපිව කන්න get some little adrenaline going on, a little dopamine hit. ඊට පස්සේ ඉතින් අම්මෝ දැක්කද තප්පර 30ක් තියෙද්දි කරේ ඔබට පුළුවන් ද කරන්න ඔබ තප්පර 20ක් තිබ්බේ ඔබ එකේ. කාර් ගේම් වල මං ආසයි. කාර් ගේම් වල මං ආසයි. කියන්නේ ටයිම් ඇටැක් තියෙද්දි එහෙම I'm really good at it, so I don't really care. like I don't buy it. but අර ෆයින් ඇවිදගෙන ගිහිල්ලා සතුරෝ මරලා ලොකු එකා මරන කියන්නේ බොස් ෆයිට් වලට මම ටිකක් ඔයා ස්පීඩ් රනින් දැකලා තියෙනවද? ගේම් වල oh මම බලලා තියෙනවා. it's crazy. that's like timing taken to the next level. ස්පීඩ් රනින් කියන්නේ මේ දැන් අපි සාමාන්‍යයෙන් වීඩියෝ ගේම් ගහන්නේ මේ ඒකේ තියෙන ග්‍රැෆික්ස් දිහා බලලා එන්ජොයි කරලා වොයිස් ඇක්ටිං දිහා බලලා හරි ලස්සන කතාවක් නේ. ස්පීඩ් රනින් කරන උන් ගේම්ස් ගන්න ඒකට නෙමෙයි. උන්ගේ සීන් එක තමයි පුළුවන් තරම් ඉක්මනට මේ ගේම් එකේ වින්දෝ ඉඳන් 100ටම යන්නේ කොහොමද කියන එක. so they would optimize the crap out of their things. සමහර ගේම් වල ඇවිදිනවට වඩා උන් figure out කරගන්නවා පනිද්දි වේගය වැඩි කියලා. so from here after they just keep jumping. they never walk. එක ග්ලිච් කරනවා. ඔව් දැන් ඇරෝ එක ඔබන් ඉන්න වෙනකොට ස්පේස් එක ගහ පැන පැන යන. උන්ට ඒක ප්‍රශ්නයක්. උන්ගේ ගෝල් එක අරක කියන්නේ අඩුම වෙලාවෙන් ගේම් එක ඉවර කරනවා. හොඳ මම බලලා තියෙන හොඳම ස්පීඩ් රනින් වීඩියෝ එකක් තමයි half life ස්පීඩ් රන් එක. half life කියලා ගේම් එකක් තිබ්බේ ඉස්සර ඒක පරණ ගේම් එකක් but I think it's people are still aware of it. I mean, come on. ඒ ගේම් එකේ තමයි bunny hopping කියන concept එක. bunny hopping තමයි පයින්
මේ මූමන්ට් ටෙක්නික එකට කියන්නේ කන්සෙප්ට් එක ලස්සනට කරලා දෙන පයින් ෆිස් එක වගේ like you can't keep track of what's happening, it's just a blur, it's very good. හැබැයි මේ ටයිම් මිෂන් කෙන කියද මෙනම හැමෝම දන්න ප්‍රසිද්ධ මිෂන් එකක් තියෙනවා මේ වයිස් සිටි එකේ හෙලිකොප්ටර් මිෂන් එක. බට ඒක නෝට් මං හිතුවා ඕක PTSD bro, like Demolition Man, right? Yes, it's called Demolition Man. I think it's called Demolition. Vice City the San Andreas. Vice City. දෙකේම තියෙනවා ඔය වගේ. San Andreas එකේ ඒ වගේ එකක් තිබ්බ. හැබැයි San Andreas එකේ තිබ්බේ වෙන මිෂන් එකක්. Stowaway කියලා. ඒකේ ටයිම් අවුලක් තියෙනවා. අර මේ ප්ලේන් එක යද්දී ප්ලේන් එකට පයින් බයික් එකකින් ප්ලේන් එක චේස් කරන් ගිහලා අපිට තියෙන්නේ ප්ලේන් එකේ කාගෝ එකෙන් බයික් එක දාන්න ඇතුළට. I don't know if you saw that. I remember. Yeah. ඒ දෙකම පට්ටම මේ bugged, glitched, difficult as fuck time missions. මට මතකයි. ඒතර ඒ කියන්නේ ඒක ඇත්තට අමාරු නෑ, it's just bad. It's just a glitch. Okay, no, so there's two sides to it. One is like maybe we're actually bad. It's tricky, so we have to learn how to do it. ඒකම අනිත් කෑල්ල තමයි ගොඩක් ගේම්ස් මචං ඔය ඩෙවලොප් කරලා ඩිසයින් මේ හදන්නේ මේ කන්සෝල් වලටනේ. එතකොට සමහර මිෂන්ස් හදලා තියෙන්නේ කන්ට්‍රෝල් එකෙන් යන විදිහට. එතකොට සමහරට හෙලිකොප්ටර් එක කන්ට්‍රෝල් එකෙන් යද්දී ওই තරම් ඔක්වර්ඩ් නැතුව කරන්න පුළුවන් වෙන්නත් ඕනේ. අනිත් කෑල්ල තමයි this is something I learned very like few years after recently I guess මේ Vice City එකයි San Andreas ගේ Rockstar engine එක game engine එකේ issue එකක් තිබිලා තියෙනවා ඒ කාලේ මේ game එකේ frame rate එකත් එක්ක තමයි physics simulate වෙන්නේ. දැන් අපිට ඒ කාලේ තිබ්බේ charter එකේ මේ system නේ අපි කොහොමද දාලා මේ 32 MB VGA වල අනම්මනම් ඒවල කවදාවත් 60 fps at 30 වත් maintain වෙන්නේ නැහැ. නෝක අවුඩ් යනවා පල්ලෙහාට යනවා MSN messenger එකේ notification එකක් වගේ game එක stuck කරනවා. එවනේ ඒ කාලේ එවනේ life එක. ඉතින් අපේ frame rate drop වෙච්ච ගමන් game එකේ physics upset වෙනවා. ඉතින් එතකොට plane එක යන speed එක අඩු වෙනවා වැඩි වෙනවා හැරෙන වේගය වැඩි වෙනවා. හැබැයි අර clock එක tick වෙන්නේ එකම විලාවට. I think that could also be a reason why it was so difficult. අපි හිතන් හිටියා ඒ හොඳ graphics කියලා ඒ දවස්වල. Vice City case එක දා San Andreas එක ආවට we were like this is like next level and like අපි ඇයි උඹට මතකද Vice City මුලින්ම ආවේ මේ audio තිබ්බේ නැනේ Vice City එකේ? ඔව්. උඹට මතකද ඒ scene එක? මට ඒ දවස්වල ගේමින් කම්පියුටර් එකක් තිබුණේ නැහැ. මම යන්න ඕන කමියුනිකේෂන් එකට ඇවිදගෙන විනාඩි 20ක් විතර මම ඇවිදින්න ඕන ගෙදර ඉඳන්. එතන්ට ගිහිල්ලා ගේම් ගහලා එනවා. හරි එතන කමියුනිකේෂන් එකේ කම්පියුටර් දාලා තියෙනවා like ඉන්ටර්නෙට් කැෆේ එක වගේ. අපි ඒකේ ගේම් ගහලා කට්ටිය යාළුවෝ එනවා අරම එනවා most wanted land වල ගහනවා. කොහොම තමයි අපි ආතල් එක. ඉතින් ඒක යන විස්සේ මම යන්නේ full excitement එකේ. එන විස්සේ මට හිතෙනවා මං ගාව වෙපන් එකක් තියෙනවා මට මිනිස්සුන්ට වෙඩි තියන්න පුළුවන් මට අර කාර් එක වර්ක් කරන්න පුළුවන් ඒකට මම කරන්න යනවා නේ. එනට අර I'm buzzing with excitement like අර ඒ ගාත් මොකද you're high off of the dopamine. Yeah, I can හින ගානක් ගෙවන්නත් ඒ දවස්වල හැටියට මම හිතන්නේ රුපියල් 50ක් විතර ගෙවන්න ඕනේ මට හරියට මතක නෑ. 50ක් හැඩක් කරලා. ගෙවන්න ඕනේ පැයක් ගේම් ගහන්න. මේ එතන කොල්ලෝ ටික එක මං එහෙම ෆිට ගියා කොහොමද බලන් ඉන්නවනේ. ගියා නෑ ඉස්සර ආමඩ මිනිහට මොඩිෆයිඩ් කාර් එකක් තිබ්බා ඒ දවස්වල. it was whole thing මචං. it was beautiful. අපි මේ කාමර ඇතුලේ ලයිට් දාගෙන RGB මැෂින් වලින් ගේම් ගහනවා වගේ නෙවෙයි. it was community. it was beautiful. yeah LAN ගහනවා කියන එක ඒ කාලේ තිබ්බ ලොකු සීන් එකක්. I really miss that. අපි ඉස්සර Call of Duty LAN ගහනවා COD 4 Counter Strike එක. පිල් වෙදිලා මරාගෙන මාරාතල් ඉතින් ඒකලි සල්ලි ප්‍රශ්නයකුත් නැහැ නේ මචං. මොකද අපි ගොඩක් ගියා ටියුෂන් ක්ලාස් වල. ඔව් සෑහෙන සල්ලි තියෙනවා. සල්ලි වලින් කිසි ප්‍රශ්නයක් තිබෙන්නේ නැහැ. මාටියා ගහන එක ඉස්සරනේ අම්මෝ ක්ලාස් වලට ගෙන අද එක්ස්ට්‍රා ක්ලාස් එකක් තියෙනවා ඒකට 500ක් ඕනේ. ඒක හැබැයි ඒක ලස්සන කරනවා මොකද දැන් සර්ට නෝට් උනොත් මෙයා කයි නැහැ කියලා එතන ප්‍රශ්නයක් ඇති. ඔව් ඉඳ හිට යන්න ඕනේ. ඉඳ හිට කියන්නේ ටිකක් යන්න ඕනේ. හැබැයි කට් කරන දවසේ උපරිම ප්‍රයෝජනය ගන්න ඕනේ. නැත්තම් අපරාධේ. මම හරි ආසයි ගල් කිස්ස පැත්තෙම ක්ලාස් එක සෙට් වුණා. ඔව් ගල් කිස්ස හිටියද? ගල් කිස්ස හිටියේ නෑ ගල් කිස්ස ක්ලාස් ගියා. අපි ඒ ළඟ හිටියේ. එහෙමද අපි කොහෙද දාන අපි හිටියේ මේ අපි හිටියේ මරදානේ අම්මඩ ඉස්කෝලේ ගිහින් අපේ. වරදානේ බොරැල්ලේ මැද්දේ වගේ හිටියේ. එවනට ඔක්කොම මේ රවුම් ගහුවේ ගල් කිස්ස පැත්ත ගල් කිස්ස බම්බා. ඔව් ගෙවල් ළඟ රස්තිය අදු ගන්න බයයිනේ කට්ටිය දකින්න පුළුවන්.
බීචෙකිට මේ කරක් ගහනක මරු ඒක වෙන අතල් එකක් තියෙනවා. මට මතක එක සැරයක් මේ මැජිස්ටික් සිටිකට යන්න හිතලා දැන් යනවා ගිහාම මේ සික් අපි වල්ලගත්තා 12ට විතර මන්ද එදා ක්ලාසුත් නෙමෙයි ඉස්කෝලේ පැනපු සින්න ලොකන යුනිෆෝම් තියෙනට යන්න බෑ කියලා පස්සේ අපි කිව්වා එහෙම කියන්නේ කොහොමද අපි අද එක්සෑම් ලියලා අපි මේ අපි ඕලෙවල් ළමයි අපිට යන්න දෙන්න නෑ යන්න දෙන්න බෑ මේ ප්‍රින්සිපල්ට කෝල්ලක් කරන් කියන්නලු මේ අද ඉස්කෝලේ මේ 12ට ඇරලා තියෙන්නේ ඒකින්ද එන්න කියලා පස්සේ අපි කිව්වා නේ අනේ කමක් නෑ කියලා ඇවිල්ලා ඊට පස්සේ හැපැත්තේ කඩේකින් අඳුන් ටිකක් අරන් උඩින් ටී-ෂර්ට් එකක් අතගෙන අතුරට ගියා modern problems requires modern. Turns out the Sikka doesn't give a shit. He's just not allowed to bring people in uniforms. අන්න එදත් මම ලෝකෙගෙන යමක් ඉගෙන ගත්තා. මට මයි කසිනය ගෙනෙත් තමා මේ හලෝ සනික මේ කිව මේක තවුන් මහනාව මචන් හරි උන්ගේ ස්කොල පැත්තේ තමා එ පැත්තෙමනේ ළඟ තමා මේ මියසියම් එක තියෙන් ඉ උන් කරන්න ගිහිල ඇතුලට වාඩිලා ඉන්නවලු මුළු දවසම වගේ ඇති වෙන්ඩ ළමයි බොස් පිටිං ගේනවා කොයන්ඩ බෑ මොන ස්කෝලද මූ මෝනාද කරන්න රිලක්ස් එක ඉන්න පුළුවන් ඒවනාට ස්කෝල පැල්ල මියසියම් එකට පන්තිවලින් අයිස් ගන්න මයි මගේ යාලුව ස්කොල මගේ යාලෝක නමත් විශ්ව අල විශ්ව මට විශ්වෙන් විශ්ව අපි කරන්නේ කොහෙටරි වෙලා දනගාගෙන ඉන්නවා බිල්ඩිටැන්කාව දනගාගෙන ඌගේ තියරිය මචන් ඌකැන් හැව්වොත් කියපන් ප්‍රින්සිපල්ස් ඇවිල්ල අපිව දනගැස්වා කියල අඩු ඒ කාලේ we would do literally anything to skip a class. I have good story about Vishvaya මයි කියන්න අපි නමංගුව නමවසර දන්න හවසර ලාසර we got really close like you know ඌ කැනඩා ඉන්නේ ඔයි මයි මචන් හැමදාම health period එක cut කරන because everything you learn in health is in the science book හරි like almost to like පොඩි ගානකට මේ ඉතින් අපි හිතුවා ඌට හොඳට මොලේ තියෙන ඌ මාර ඇඩ්වාන්ස් මාර මොලේ තියෙන ඩැල්ල කොහමරි ඌ මහය කරන්න හැමදාම කියන අපේ පන්ති මචං මික්ස් එකක් හැම සබ්ජෙක්ට් එකම සංගීතය කරන්නේ උන් කොමර්ස් කරන්නේ උන් ඉලෙක්ට්‍රොනික කරන්නේ අර අපි හැම එකකම පන්ති වලට ගිහිල්ලා අයිස් ගන්නවා සමහරට උන් එක පන්තියට ඇවිදගෙන ගිහිල්ලා එතනට ලයින් සෞඛ්‍ය අපි ඉඳලාම නැහැ ඒ කියන්නේ උඹලගේ පන්ති මාරු වෙනවද සබ්ජෙක්ටින් සබ්ජෙක්ට් එකම සින්න ඕ ලෙවල් වල මාරු වෙන්නේ නැහැ ඒ කියන්නේ ඕ ලෙවල් වල අපි යන්න ඕනේ පන්ති වලට එක එක ඒවාට කොහොම හරි ඕකේ අපි ඉංග්‍රීසි ලිටරේචර් වලට හිටියා මොකද we love literature ඒකට ජීවිතේට මිස් කරලා නැහැ අපි ගිහලා අහන් ඉන්නවා විකාර කරනවා බත් උනාට අහන් ඉන්න පන්තියට යනවා මේ කොහොම හරි මුයි මයි සෞඛ්‍ය පීරියඩ් එක කට් කරලා මුළු 10 වසරම ගියේ නැහැ කොහොම හරි 11 වසරේ මැදකදී අපි හිතුවා අපි කියන්නේ පාස් පේපර්ස් අත් කරලා නැහැ මචං පොඩ්ඩක් ගිහින් බලන් ඉමු කියලා අපේ පන්තිය තමයි සෞඛ්‍ය මිනිස්සු ඇවිල්ලා උගන්වන්නේ වෙන පන්ති වලින් ළමයි එනවා අපේ පන්තියට සෞඛ්‍ය ඉගෙන ගන්න ඒ වෙලාව හරි හරි අරුයි මයි පිටිපස්සේ අපිට පුරුදු කියවලන්න මේ වෙලාව අරුයි මයි කෑග ගහයිදී ඊට පස්සේ මැට් නිස්සේ බල ඔය පිටිපස්සේ ඉන්න දෙන සෞඛ්‍යයත් නෙවෙයි නේද කරන්නේ යනවා පන්තියෙන් එළියට වාට් මෑඩම් දන්නේ අපි සෞඛ්‍ය කරන්න කියලා විශ්ව ඉලෙක්ට්‍රොනික්ස් කරේ මම කොමර්ස් කරේ කොමර්ස් වලට මම යන්න තියෙන මම කරන්නේ ටෙක්නිකල් පීරියඩ් එකේ උගේ ඉලෙක්ට්‍රොනික් වල ගිහලා ඉන්න වාඩි වෙලා ඉන්නවා මම ඉලෙක්ට්‍රොනික් ඉගෙන ගත්තේ එහෙම අර ඉලෙක්ට්‍රොනික් වල ආසාව ආවේකින් කොහොම මම කලින් පොඩි කාලේ කරේ ඊට දවසක් පේපර් එක ලියලියේදී ටර්ම් ටෙස්ට් එකේ ඉලෙක්ට්‍රොනික්ස් එනවා බලන්න ළමයි හොඳට කරනවාද අරකට මේකේ ප්‍රශ්න තියෙනවද එහෙම මගේ ළඟට අවුලක් නැහැ නේද මං ෂේප් එක කොමර්ස් පේපර් එකක අවුලක් නැහැ I get it the bugger cared he's like මේ මගේ ළමෙක් මේ මගේ ඌට මතකයි මගේ මූණ මම එච්චරට ඉලෙක්ට්‍රොනික්ස් වලට ගිහිල්ලා but yeah ඔබ කියන කාර්යය කියන්නේ පන්තියක් කට් කරනවා නම් ඒත් ඒන හිට් ඩොපමින් හිට් එකට සමාන කරන්න තව මොකුත් නැහැ මචං කියන්නේ ඒක ඔව් නෑ උඹ අර දනගහන් ඉන්නවා කියද්දි මට මතක් වුණේ මට මතකයි මම මේක 5 වසර වෙච්ච සින්නේ ශිෂ්‍යත්ව ක්ලාස් එකක් කට් කරන්න මම දැන් අපේ ගෙදර ඉස්සර මේ අම්මලා වැඩට යනවනේ මමයි අර ගෙදර අස් කරන්න එක්කෙනෙක් ඉන්නවා එයා තමයි බලා ගන්න යනවා මනම් ඒ සීන් එක දැන් අපේ අම්මලා කියලා තින්නේ මූ යන්නේ නැහැ පන්ති වලට මූ යනවද කියලා හොඳට බලන්න චෙක් කරන්න එක ඉතින් මේ ගෑණි කරන්නේ මේ ගෑණි ඇවිල්ලා මේ දොර අරන් යනවා බලනවා ඊට පස්සේ මේ ඊට පස්සේ පාරේ යනවා කියලා බලනවා ඒක තමයි කරන්නේ
ඉති මම කරන්නේ දොරාරගෙන ගිහලා එළියට ගිහලා ඇන්ටිට බයි කියලා පාර ගිහලා ආපු ගෙදරට එනවා. හැබැයි ගේ ඇතුළට එන්න විදියක් නැහැ මට. ඉතින් මං කරන්නේ අර ගෙදර මේ ගේට්ටුවේ තියෙන කණුවේ ගේට්ටුවේ මැද්දටලා ඉඳගෙන ඉන්නවා. එතන කාටවත් පේන්නේ නැහැ. ෂිප් එක මෙහෙම. ඔව් මෙහෙම ඉන්න අපේ තියෙන පැය කමාරක් විතර පාරේ වාහන දිහා බලලා. ඒකෙත් වෙන මාතල් එකක් තියෙනවා. ඒක මට ලැබෙන දෙයක්වත් නෑ. මම එහෙම එන්ජොයි කරන්නෙත් නෑ, සෙල්ලම් කරන්නෙත් නෑ. ඒතර පන්ති ගියේ නෑ කියන එක කික් එකක් තියෙනවා. ඒක තියෙනවා. ඉතින් ඒක හරි ෆැසිනේටින්. අර ඒක තර උඹලා දනගන් හිටියත් සැපයි වගේ සීන් එකක් තියෙනවා ඒක පොඩි විතර. ඒ ලෙවල් කරද්දි මට සර් කෙනෙක් කෙනා ෆිසික්ස් උගන්වන. උඩ පෙන්නන්න බෑ පවුවේ ටීචර්ලා ලයික් කරේ උනාට මම ඒකට අකමැති නිසා. අම්මලා සමහරලාට නැති කොටත් සර් එනවා. මම කරන්නේ දොරවල් ඔක්කොම බහලා ගෙදර කවුරුත් නැගේ ජනේල එකකින් බලන් ඉන්න සර් එනක. ගෙදෙට්ට ගෙන්නලා එහෙම කරන එක හරිය නෑ. පොර සමහරලාට දෙතුන් පාරක් බෙල් ගහලා යනවා. ඊට පස්සේ ඇවිල්ලා මේ මිසිස් ලක්ෂපති ආරච්චි ඔයගොල්ලෝ හිටියේ නෑනේ කිස්සති. නෑ විශ්ව හිටියේ. දරුම්බ කියනද මේ මම බලන් හිටියා සර් ආවේ නෑනේ. මම රීලෝඩ් එකක් දාන්න කඩේට ගියා සමහරට ඒ වෙලාවෙ සර් එන්න. අම්මෝ මම කියන බොරු වැඩ වලින් ගැලවෙන්න. අයියෝ ඒකෙත් වෙන මාතල්ලයක් තිබ්බ ඉස්කෝලේ ටයිම් එකේ කියන්නේ. දැන් නම් හිතන අපරාධි කියලා. ඉතින් ඒනට කමක් නැහැ ඉතින්. ඒවත් වෙන්න බෑනේ. ඔව් හිතපන් ඉගෙනගෙන තැනකට ආවා නම් ඊට වඩා කොච්චර අමාරු ජීවිතේ. ඔව්. ඇත්තටම ඊට වඩා මොලේ තිබ්බන සෑහෙන ප්‍රශ්නයක් ඇති වෙනවා. සෑහෙන ස්ට්‍රෙස් එකක ජීවත් වෙන්න තියෙන මේ තියෙන ආතල් එක නෑ. ඒ ඔය චිල් එකේ ඉන්න අනිවාර්යයෙන්ම. ඒක හින්දා ඕගොල්ලෝ ක්ලාස් කට් කරන්න. ඔව් අනිවාර්යෙන්. එක පන්තියකටවත් යන්න එපා. අධ්‍යාපනය විනාශ කරලා දාන්න. ඔව් නිකන් සති 3කට එක සැරයක් කියොත් ඇති. හොඳයි මේක දැන් මේ පාර අපි කැන්සල් වෙනවා හැබැයි. මේ පාර ඩෙෆිනිට්ලි කැන්සල් වෙනවා. මේ කියපු දේවල් වල ඇටියට කැන්සල් වෙන්නේ නැත්තම්. අනාදී මෙහෙම දැන් තව ප්‍රශ්නයක් තියෙනවා. දැන් ජොබ් එකක් වගේ කරන්න ඕන නම් ඇත්තටම ඉතින් ක්වොලිෆිකේෂන් එකක් ඕනද? වැඩේ කරන්න තියෙන හැකියාව නේද ඇත්තටම ගොඩක් වැදගත්. පේපර් ක්වොලිෆිකේෂන් එකකට වඩා. අනිවාර්යෙන්. ඒ කියන්නේ දැන් මගේ කොලිෆිකේෂන එක තියෙන ඉලෙක්ට්‍රොනික්ස් වලින් මං දවසක්වත් ඉලෙක්ට්‍රොනික ඉන්ජිනියරින් වැඩක් කරලා නැහැ. මේ දවස්වල කරන මේ දවස්වල ලැප්ටොප් රිපෙයාර් කරන මේ ඒරියා එකේ තියෙන ඒකට ඉතින් ඉලෙක්ට්‍රොනික ඕනේ නැහැ. අපිට පොඩක් මේ අපි කලින් කතා වුණා. ඒ වුණාට මේ හැමෝටම වැහෙන්න කියන්නකෝ ඔයාගේ ජොබ් හිස්ටරි එක ගැන. මොන වගේ දේවල් කරපු දැකපු කෙනෙක්ද ඔයා කියන එක. මගේ ඒ කියන්නේ මට පොඩි කාලේ ඉඳන් තිබ්බා. ඒ කියන්නේ අර අපි කතා වුණා වගේ මම ස්පෙක්ට්‍රම් එකේ තැනක ඉන්න වෙන්න පුළුවන් නිසා නැති මාස 3කට සැරයක් මගේ ඉන්ට්‍රෙස්ට් ෆීල්ඩ් මාරු වෙනවා. කියන්නේ ඇස්ට්‍රොනොට් කෙනෙක් වෙන්න උනා තිබ්බා, රැලි ඩ්‍රයිවර් කෙනෙක් ඕනෙලා, මෝටර්සයිකල් ඩිසයින් කරන්න, ෆයිටර් පයිලට්, ආකියොලොජිස්ට්. කොහොම පොඩි කාලේ තාත්තමට අන්තිමට දීපු ඇඩ්වයිස් එක තමයි එක දෙයක් කරපන් කියන එක. මට එක දෙයක් කරන්න බෑ. මට ඒ කියන්නේ මම වැඩිම කාලයක් කරලා තියෙන එක ලියන එක තමයි. මම ඒකට කියන්නේ පර්සනලි කැමැත්ත තියෙන ඉඳන් මම කරනවා. එනට ඔස්ට්‍රේලියාවට ආපු දවසේ ඉඳන් ලංකාවේ මම ජොබ් 2-3ක් වගේ කරලා තියෙනවා. ඉන්ටර්න්ෂිප් 2කුයි ජොබ් එකකුයි. මට මම අකමැතිම දේ තමයි ඔෆිස් එකක වාඩි වෙලා ඉන්න එක. මේ මොකද you can't just walk around. මම මට දැන් මේ පැය මම මෙහෙම ඉන්න එක මේක ඉවරුණා මම තව පැයක් විතර ගේ වටේ ඇවිදිනවා 60 මෙහාට just to burn off that built up energy. අර ෆ්ලෑෂ් වගේ. කොහොම හරි you get twitchy. I get very twitchy. මම ඔස්ට්‍රේලියාවට පස්සේ නම් දැන් වෙද්දි මම ළඟදි ගණන් කරලා බලලා මම ජොබ් 15කට වඩා අනිවාර්යෙන් කරලා තියෙනවා. ඩෙෆිනිට්ලි 15කට වඩා කරලා. අපි ඇවරේජ් කරොත් කොහොමද? මාස 4කට ජොබ් එකක්. මාස 4කට ජොබ් එකක් වගේ තමයි. ඒ කියන්නේ මම ආපුම දවස්වල මම ඒ කියන්නේ මම කාර් වොෂ් එකක වැඩ කරලා තියෙනවා. මම බස් හොදලා තියෙනවා. ක්ලීනර්, වෙල්ඩින් ෂොප් එකක වැඩ කරලා තියෙනවා. ලොකු e-commerce channel එක script writer කෙනෙක් හැටියට වැඩ කරලා තියෙනවා. It's the variation that I like. ඒ කියන්නේ මේකත් කරලා තියෙනවා මේකත් කරලා තියෙනවා එහෙම කියන එක. ඒ කියන්නේ like I would imagine you walking down the road and seeing something. It's like that's me. courier job එක ගොඩ කාලයක් කරා මොකද ඒක ඇවිදින්න හම්බ වෙනවා ගොඩක්. ඒ හින්දා I really liked it. ඒ කියන්නේ like courier කියන්නේ ඉතින් parcel deliver කරන එක නෑ. It's not like fancy job. It's good pay. Goodish pay. මේ ඒ වුණාට you get to walk a lot. I think
if I put my psychologist hat, I think you are very easily stimulated by the world. Oh yeah, definitely. Yeah. I love the next like shiny things. I love shiny things. I move from shiny thing to shiny things. මට හිතන්නේ ඒක තමයි ඔය එක එක දේවල් වලට ඇට්‍රැක්ට් වෙන්නේ. දැන් මේක මට කරන්න ඕනේ කියලා. කියනවා ඒක කරන්නේත් ඔයාලට ඕන නිසානේ. ඔව්. නැතු අයියෝ මට වෙන කිසි දෙයක් නෑ අයියෝ එහෙම ලයින් එකක් නෙවෙයිනේ. දැන් එහෙම තිබ්බනම් ඒක වෙනමනේ. මං ජොබ් වලින් නෝටිස් දී ලයින් වෙලා තියෙන්නේ 3කින් විතර තමයි. අනිත් හැම එකෙම I just stop showing up. I just like fuck it. Not even a message like මං අවුරුදු sorry මාස 6ක් වැඩ කරා රෙස්ටෝරන්ට් එක kitchen hand වෙයි delivery driver යි. They really liked me. We had like a bond thing going. එක දවසක් මයි මැද මාසෙක මොකද I got into a bad mood. I was like fuck it, I'm not going. Jesus. It's not me trying to be an asshole. It's just it never happens like that. It never. I don't know. Maybe the breakups are hard. Yeah. I hate confrontation. මං හිතන්නේ ගොඩක්ම ඒක නිසා තමයි. මේ අනිත් ඒවායින් I don't know. I been a copywriter for a while. Like මම ඒක කරලා මට ඒක සමහරවිට හිතනවා it's not a real job because I just sit here and like type into my computer and it comes so easy to me. ඒ නිසා ගොඩ කාලයක් යනකම් I didn't think it's my calling. But you know what that's called? Yeah. That's called Imposter Syndrome. Yeah. So maybe that's what you've been avoiding. Yeah. ඒ කියන්නේ මේ අවුරුද්ද එක වෙනස් වුණා. මේ අවුරුද්ද මම medium එකේ මගේ writing share කරන්න අරගෙන කියන්නේ complete strangers were like this is nice like I'm getting like some recognition. It changed. Like I felt like okay maybe නෑ ඒක ඇත්තටම healthy perspective එකක්. දැන් ඔය especially දැන් creative දෙයක් කරද්දී content වේවා writing වේවා දැන් මට හිතන විදිහට ඒක Tamanට natural කියලා හිතනවා නම් ඒක lazy වැඩි කියලා හිතනවා නම් ඒ කියන්නේ ඔයාගේ මොලේ ඇත්තටම මේක කරන්න කැමති. අර කතාවක් තියෙන්නේ if you love your work it doesn't feel like work කියලා. So it's 100% that. Yeah. And on top of it ඔයාට දැන් ඔයා කතාවක් ලිව්වා කියන්නකො ඒ ලියලා පෙන්නපු 10 දෙනෙක්ට පෙන්නුවොත් ඒ 10 දෙනාගෙන් 7 දෙනෙක් 10 දෙනාම වෙන්න ඕනේ 7 දෙනෙක් කැමති කියන්නේ බහුතරයක් එකට කැමති. ඒ කියන්නේ ඔයා මේක 100 දෙනෙක්ට පෙන්නුවොත් 70ක් කැමති වෙනවා. ඔව් ඉතින් ඒක ටිකක් ඔළුවේ තියන්න. එතකොට සමහරට ඉතින් අර මේ අවුරුද්ද I really turned it around like I feel like I'm going somewhere කියන එක. ඒ වුණාට I like to switch up everything. ඒකයි මම freelancing වලට කැමති. ඒකට ඒ කියන්නේ මට හිතුණා I don't want to work for 2 weeks. I can not work for 2 weeks. I can be like fuck it, I'm not going to do anything. ඒත් අර කීක disorder වල ප්‍රශ්න තමයි ඉතින් අත්‍තරම like Well I think see the thing is අපි ඔළුවේ තියනවානේ දැන් අපි disorder spectrum කියලා හදාගත්තට like that means we always have a point of reference. Yeah. Right. මේක තමා most perfect most stable behavior එක හරි reference එක හරි එහෙම එකක් තියෙනවානේ අපේ ඔළුවේ. නමුත් එහෙම එවුන් නෑ ලෝකේ. ඒක තමයි අපි මුලින්ම තේරුම් ගන්න ඕනේ. එහෙම perfect එවුන් නෑ ලෝකේ. එහෙම එවුන් නෑ. එහෙම එවුන් ඉන්නවා නම් ඇති අපි නම් දන්න මම නම් ඇත්තටම එහෙම එවුන් දන්නේ නෑ. කියන්නේ මම දන්න හැම මිනිහාගේම weakness එකක් තියෙනවා. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒනට that doesn't make them a bad person. It just makes them interesting. Yeah, that's what makes a person. Like perfect people are boring I think. Annoying to be with. Yeah. කාල පන්නන්න හිතනවා. We need people with faults. අනිත් එක තමයි මේ more experiences you have, right? That means just more things that you know, more things you can create from those experiences. A good writer is not a writer who stays at home. එහෙම කතාවකුත් තියෙනවා. මං කරලා තියෙන ජොබ් ගැන මම මේක කල්පනා කරන්නේ එකේ ඔළුවට අයියෝ සති 2 වැඩ කරපු තැන් තියෙනවා මාසෙ වැඩ කරපු තැන් තියෙනවා මාස 3 6 තමයි මම දැනට වැඩිම ප්‍රමාණයක් එක තැන වැඩ කරලා තින්නේ චාලියක ඩේවිඩ් එක්ක වැඩ කරද්දි that was nearly 11 months. That was a good run. මම නැහැ කියන්නේ but like before that I used to do like all sorts of shit. ඉස්සරන මයික් කියන දේ තමයි ලියන්න ඔයා ලියන්න මම ගිය අවුරුද්ද කීපයක් තමයි I don't want to write for money කියලා like I wanted to be an artist. විශ්වවේ මන්න මේක කරන්න සල්ලි වලටයි බොරු කියන්න ඕනේ නැහැ. සල්ලි කියන්නේ just a bunch of numbers in your phone. We made a whole dollar, right? Or something like that. We have $2.30 ගාණක් තියෙනවා දැන්. මට හොඩ කාමද
සිම්බාබ්වලට කියන වියක් කිංස් නෑ මට මැක් ඩබල් එකක් ගන්න පුළුවන් එකෙන් සිරා අනක 249 ආශීතය දේගු අද මෙහ මැක්දන ටැක්ස එක 3ක් විතර එනවා මෙහම තාටික දසක මේ එපිසෝඩෙන් පසමට ඩෙෆිනිටලි මං වාට බර්ගර කරන්න දෙන මෙච අනිවා බට මැක් ඩබල් ලිස්ට කෙන ඩබල් ඇසින් ඩබල් චීස් ගෙන නෑ it's a single patty, it's single cheese and 2 buns. It's like the cheapest shit you can buy from McDonald's. like a hamburger. Yeah, but it's small. Can you palm make it fit? Like a slider. It's the most. Yeah, it's the most efficient form of protein you can get per dollar percent. per dollar protein got it's not the most. Yeah, it's not the most tastiest, I think, but yeah. It's okay. Yeah, you look at food with their nutrition, with a cent value at the bottom. කාල ඇතිබෙද එහෙම හිතුව දැන් නම් එහෙම හිතන්නේ මම අර පුරුද්දට ඒක හැමතිස්සෙම ඔළුවට එනවා දැන් කෑමක් දැක්කම මේකේ ප්‍රෝටීන් කොච්චර තියෙනවද මේකේ ගාණ කීයද එහෙම මන්නම් අතට හම්බෙන හැමදේම බඩේ දාගන්න I don't have portion control I eat no එහෙම කන්න පුරුදු වෙලා තිබුණා I'm very addicted to carbs okay carbs are like crack to me apparently that's a symptom of ADHD as well. I don't know if you know about this. Apparently අර මේ ඒක depression වල අපි ඔය කැම ගැන දවස් පළවෙනි එපිසෝඩ් එක කතා කරන්නේ IBS ගැන නම් මම I don't know why we talked about it but anyway why do we talk about anything but අපේ ඔළුවේ දැන් ඔය මොකද අර serotonin dopamine මොනවාද එහෙම තියෙනවනේ cortisol නම් මනම් ඒ receptors නේ ඒ වගේම receptors තියෙනවලු අපේ බඩේ we don't know why I think one of the guesses about it is the fact that අර අපි කාපුවම අපිට එන ආතල් එකක් ඉන්නේ නිකන් අර energize වෙනවා like to incentivize hunting nutrition ඒක තියෙනවා අර සමහරුන්ගේ dopamine receptors imbalanceness ඒකනේ reuptake ඒවා ගන්න ඕනේ නම් මනම් ඒ scene ඉතින් ඒ වගේ උන්ට carbs වගේ ආපුවම dopamine goes through the roof so you get a huge pleasure out of eating something bready gluten නනමනම් තියනකොට I think I have that I know for a fact because මම පාන් කන්න පටන් ගත්තොත් මුළු පාන් එකම කනවා එහෙම සීන් නැත් තියෙනවා so I had to hold myself back මට තියෙන්නේ with I used to have කියන්නේ මම කියන්නේ I was taking meds මේ certain type of it ඒක නිසා I got this කියන්නේ මුලින්ම SSRI ගත්දී කියන්නේ when they thought I had depression මේ SSRI ගන්න කාලේ මම සෑහෙන්න කෑවා like sugar like mad amount of sugar like I went from 65ish kilos to 90 kilos within 2 years ish like I gained a lot like තාත්තා ඉස්සර කියන ඔබ 27න් පස්සේ මහත් වෙනවා කියලා that happened too but අර කාපුවෙන් මම හිතන්නේ ගොඩක් මේවා වුණා I had that with sugar කියන්නේ any form of sugar I don't care like chocolate දාරවද මේවාද මම දැන් මෑත් කියන්නේ I ate a lot of salted caramel like lot of salted caramel like copious amounts SSRI එකනොත් වෙන්නේ දැන් මේ serotonin intake එක වැඩි කරන එක නේද serotonin intake එක වැඩි කරනවා කියන්නේ you just feel more pleasure right like that's how they get you out of depression yeah it can things start to be more enjoyable than depression වල ප්‍රධානම දේ තමයි like you can go to the funniest movie ever which is super bad weird plug මේ මොනවාද ඒ වගේ දෙයක් වුණත් it makes it really funny and it makes it really enjoyable ඒකයි කරන්නේ you know what else does that I know a lot of things that does that but no I agree it fucks with your balance දැන් අර ඔයා එක විදිහකට පුරුදුලා දිනනවා නම් ඒක වුණාම වෙන්නේ things become super enjoyable or like things that were mundane becomes interesting so food is one of those things where you probably considered mundane and suddenly it became super good anyway yeah so that's that දැන් මට බඩගිනි ගියාන්කෝ දැන් මගේ මට මේ කෝපි එකේ අන්තිම ටික තියන් ඉන්නවා මේ බලන්නේ කන්න දෙයක් තියනද කියලා අපි මේකේ කන්න පටන් ගත්තා නම් හරි මැදක් හරියදීනේ ඔව් අර මොකද්ද මුක්බෑන් එකක් කරමු අර Korean videos right yeah it's ASMR but people eating people are into some weird crap macam like I don't understand like people are watching this yeah, and they're liking it I mean much thanks very appreciative
ඒ වගේ මේ අන්න ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දන්නවනේ බොත්තම් ඔබන යට තියෙන ඔබලා බලන්න මොනවා වෙනවද ඔයගොල්ලන් කැමති බටන්ස් ඔබලා බලන්න ඔබලා බලන්න ස්කෑම් වලට අහු වෙන්න එපා හැබැයි ඔබලා බලන්න ඔව් මේවා ස්කෑම් නෙවෙයි අපි මේ අපෝ නෑ අපි කවදාවත් එහෙම අපි එහෙම කැත වැඩ කරන්නේ නෑ වැඩි මොනොත් අපි ටයිම් ෂෙයා එකක් රැෆල් එකක් මෙහෙ රැෆල් වලට ඇපරන්ට්ලි එකන රැෆල් වලට මෙහ ලූප් හෝල් එකක් තියෙනවා මට එනවා මචං කාර් එකන මොඩිෆයි කරලා එකන හදපු කාර් ලස්ස 2 3 කාර් ඩොලර් කියන්නේ පුළුවන් තරම් ටිකට් ගන්න දිනන්න පුළුවන් අරකම එක. ඊට පස්සේ මම මේ තියෙන ඔස් ෆයිනෑන්ස් කියන සබ්‍රෙඩිට් එක ඒකේ පෝස්ට් එකක් කියව how that is illegal like you know you can't apparently do that but there is a loophole so it's not technically illegally illegal either. මේ හරියට මෙහි තියෙන රැෆල් සීන් එකේ මිනිස්සුම රවට්ටනවා. උඹලගේ මේ කාස් ගැන කියද්ද නම් පට්ට ඉන්ට්‍රස්ට් මොකද JDM කොම එන්නේ ඔහෙටනේ සල්ලි තියෙන උන් ටික ජඩම එනවා ගොඩක් ජඩම එනවා මාත් හරියට ජඩම වලට මේ I really want මම ඕස්ට්‍රේලියාවේ ආපු ඇවිල්ලා සති දෙකක් හිටියා බාර ගන්න කලින් 2013 හරි 14 හරි I saw so many skylines and supras and I was like oh my god this is crazy this is car guy heaven. It is it's kind of expensive compared to like other countries but availability එක ගොඩක් හොඳයි. සමහර ලංකාවේ එහෙම දැන් මිනි මොරිස් මිනි sorry not මොරිස් මිනි එකක් ගන්න පුළුවන් සාමාන්‍ය ලක්ෂ 20කට යටින් වගේ මෙහෙ ගන්න බෑ because it's rare but you can buy a skyline for like next to nothing. හැබැයි මේ ළඟදී there is something called the JDM tax now. Yeah 97 Integra type පාර එකක් ගියා 40,000 වලට. Wow. ඒ වගේ ගණන් වල from Japan or like මෙහි නෑ මෙහෙදී ඔස්ට්‍රේලියාව වල තිබ්බේවා. ඒ කියන්නේ මම S2000 එකකට හැගහගෙන හිටියා සෑහෙන කලකයි නේ වැද්ද මනේ. but ඒ කියන්නේ 15 10 18 10 වගේ තිබ්බ එක went up to 60ish වගේ ගියා. wow. අනික යාර එක සීන් එකක් තියෙනවානේ once you pass a certain age it becomes vintage. මෙහෙම සීන් එකක් තියෙනවා. අර vintage style එක හම්බෙච්ච ගමන් ගාන අම්බානක වැඩි වෙනවා මොකද import කරන්න ඕනේ අනම්මනම්. හැබැයි වාසිය තමයි දැන් emission test අනම්මනම් කරන්න ඕනේ vintage style එක හම්බුණා. ඒ වගේ තියෙන බැලන්ස්. ඒකට ඔහෙ තියෙනවනේ අමුතු මේ කාර් ජාති මේ මට මතකයි Holden කියලා brand එකක් තියෙනවා. Holden Australian brand එකක්. ලොකු මේ. Very trippy like because you don't see those cars anywhere else in the world. They are basically muscle cars. Every car is a muscle car in that sense. But they all have because මෙහි ලොකු car race එක V8 supercars නේ. Holden මාරු ඉතින් මෙහි ප්‍රසිද්ධ කාර් ජාතියක් මේ V8 supercars කියලා තියෙන නැතින ඒකේ තමයි Holden and Ford ගහගන්න. Holden and Ford අතර මචං ලොකු වලියක් තියෙන. يعني ඉස්සරින් ඉඳන්ම වගේ it's a generational thing. You can you either a Holden fan or either you are a Ford fan. Yeah and Holden පට්ට මොඩින් කමියුනිටි එකක් තියෙනවානේ. මම ආපු සැරේ මම දැක්කා හෙන මේ low rider Holdens body kit දාලා neons දාලා it was a whole thing and I was very excited. ඒකේ ලොකු සීන් කියන්නේ පරණේ වටත් ලොකු වැලියු එකක් තියෙනවා. මේ කියන්නේ ලොකුම සීන් එකක් තමයි සමහර ෆෝඩ් පරණේව හෝල්ඩන් පරණේ කියන්නේ 70 ගණන් වල ඒවා එහෙම මාර ගණන්. ඒ වගේම තමයි අරුන් අර මොඩිෆයි කරලා සයිට් වල විකුණන්නේ අරක මේ කෑලි දාලා තියෙනවා අරක දාලා තියෙනවා කියලා. මෙහෙ ඒ කියන්නේ උනේ මයිටි කාර් මොඩ්ස් කියලා channel එකක් තියෙනවා. ඒ වගේ ලොකු කාර් කන්ටෙන්ට් channels එන්න පටන් ගත්තා. ඉතින් කොල්ලෝ එතකොට ඒව දිහා බලලා මේ නැතත් තිබ්බ සීන් එක තිබ්බා. දැන් ගොඩක් ඒව බලලා තමයි කොල්ලෝ හිතන්නේ මම අරගක් ගත්තා ඕනේ. දැන් මගේ ලොකු ප්ලෑන් එකක් තියෙනවා සිවික් එකක් අරන් හදන්න මට ලොකු ආසාවක් තියෙනවා. මේ ඒක තව කල් යයි. It's not that expensive but මේ කමක් නැහැ විශ්වා වැරදි කරලා තමයි ඉගෙන ගන්න ඕනේ. ස්කෑම් වලට අහු වුණාම තමයි තේරුම් ගන්න පුළුවන් කොච්චර මේ වැරදි ටිකක් වෙලා තියෙනවද කියන්නේ. සිවික් එක මරු වාහනේ. සිවික් එක it's a workhorse. Yeah, it can be anything you want. Yeah. I like when cars do that. Like, you know, like yeah. I like super. වැරදි මේක almost meme එකක් කරලා තියෙන දැන් මෙහෙම කියන risers කියලා. Risers. I don't want to make a rice. I want to make මගේ ආසම ජාතිය තමයි sleepers. Like they look like shit but they have what it takes to like you know tenderize a fucking elephant. That's my favorite kind of car. ඉස්සර මටත් තිබ්බ ආතල් එකක් මේ නිකන් ස්ටේෂන් වගන් එකක් වගේ නිකන් අරගෙන ඇතුලේ මක්කරි මොඩ් කරලා බොල් එකක් අර මොඩ් කරන අර එහෙම හිණයක් තිබ්බ කාලයක්. ඊට පස්සේ ගත්ත පරණ වාහනයක් එදායින් පස්සේ මට වාහනේ එපා වුණා. Yeah, same happened to me. මම
E36 BMW එකක් ගත්තා. Every time I drove it out to the road, something breaks. I just පැත්තක දාලා තිබ්බා. Like for years it was just gathering dust. Just මගේ යාළුවෙක්. Which year? 94. Dude, that's so cool though. It's a sick fucking car, bro. Yeah, it's a sick looking car. I loved it. මට ඉස්සරේ ඉඳන් කියන්නේ අපේ ගෙවල් ළඟ කොල්ලෙට තිබ්බා 36 එකක්. කළු පාට එක. He's a rich guy and all that. But මේ E36 එක 3 series නේද? 3 series 318 IS එක. So it's nearly 2 liters, 1.9. It was sick car. I'll try to put a picture here. i4 i6 inline 6 i4 I don't like 6 cylinders. I like when that 4 banger antimat pagan saddene. I love it. It's just, let me be. The engine is crying out. It's not supposed to go that hard, but 4 bangers go hard. Bro, I had a 92 E34 525. Oh, 5 series. Yeah, that was a sick car. It looked so gangster. Tinted windows, all black. Rims se madala. Did you lower it? It was no. The wheels were bigger than it's supposed to be, so it looked lowered. But it had issue. Me actually rub වෙන wheel well එක. ඒක tire එක පල්ල වැඩි කලින් ගත්ත එක තමයි ඔක්කොම mod කරලා දෙන්නේ. So practicality was out of the question. So that wasn't part of the equation to begin with. So I bought it because I really loved it, and it wasn't that expensive. මම හිතන්නේ $1000 හරි 1500ක් වගේ එනවා මම කුණු කොල්ලට දෙවි විකුණන්නේ. But I found out why it was so cheap. කරච්චෙන් එලිට ගත්තා මොකක් කර කැඩෙනවා. Oh, that's the thing with all BMWs. They're so nice looking. You want to have them and all that. මගේ key barrel එක කැඩුනා මචං. යතුරු දාලා කැරකේවා කටස් ගෑවා එකපාරට. I took it to the guy. He took me $1,000, like $900 something dollars. I was like, fuck this. Like, not making fun. It came to a point, we were doing long distance, right? Me and the wife, back then girlfriend. And I'm always telling her, like, I can't talk today because I had to fix the car. And now she's thinking fixing the car is code for me going partying or something. You don't get it, it just broke again. Bro, I don't even get to meet my friends. I can't leave the house. Because the car breaks down. Yeah, I used to go to junkyards. Maybe you pull it. junkyard scene the you pull it එක කියන්නේ මේ අර දැන් කාර් ගොඩක් මේ රටවල රීකන්ඩිෂන් රීයුස් වෙන්නේ නැහනේ. මෙහි ගොඩක් කලාට වෙන්නේ එපා විසි කර කාර් එක. දැන් විසි කරපු කාර් දාන්න තැනක් තියෙන්නේ නැහැ. දැන් junkyard කියන්නේ ඒ වගේ කාර් එකතු කරන බිස්නස්. උන් කරන්නේ ලොකු වත්තක් හොයාගෙන ඒ වත්ත පුරේන්න කාර් පුරවන. ඊට පස්සේ උන් අර ඕවර්ෆ්ලෝ වෙන කාස් උන් ගාව තියෙනවා කම්පැක්ට් එකක්. ඒකනේ හෙන තඩි මේ හයිඩ්‍රොලික් ප්‍රෙස් එකක් වගේ එකක්. ඒකට දාලා අර බීර කෑන් චප්ප කරනවා වගේ කාර් චප්ප කරලා පෙට්ටිය ඇදලා උන් යකඩවල බාට විකුණනවා. That's like the whole business. ඉතින් උන්ට කාලයක් ගියාම උන්ට නෝට් වෙනවා මේක අපරාධින් නිකන් මේ හොඳ කාර් වල බඩු තියෙන අපි මේ කාර් පිස්සන්ට කියමු. අර කාර් කැඩෙන උන්ට කියමු ඇවිල්ලා උන්ගේ කාර් වල කෑලි දිනනවා නම් හොලන් යන්නේ කියලා. ඉතින් එහෙම තමයි බිස්නස් මොඩල් එක හැදලා තියෙන්නේ. හරිද? ඉතින් අපි යනවා හැමදාම සෙනසුරාදාට තඩි බෑග් එකකුත් අරගෙන ටූල් කිට් එක අතක බෑග් එක අනික් අතේ. ගලවන් ගිහලා කෑලි ගලවන් ගන්නවා. සමහර ඒවා බරට විකුණන්නේ සමහර ඒවා නම් තියෙනවා ප්‍රයිස් එකක්. ඔව් සමහර දේවල් තියෙන බරට විකුණන දේවල්. බැටරිය නම් මනා ගන්න පුළුවන්. ටයර් ආතල් හැබැයි ඉතින්. ආතල්. I've had like some shitty cars here. මොනවාද මම ලංකාවේ අයියා කෙනෙක්ගෙන් ගත්ත උගේ වැරද්දක් නෙමෙයි. මම හරියට බැලුවේ නෑ. like Ford Fiesta එකක් ගත්තා 2000 ගානකට හරි. ඔව් 2000 ගානකට. It crapped itself. සති දෙකයි අරගෙන. මොකද ඌ එක පැදලා නැහැ ගොඩ කාලෙකින්. ඌ මට කිව්වා ගිහින් මෙකැනික්ගෙන් චෙක් කරලා බලලා ගන්න කියලා. ඊට පස්සේ මම මෙකැනික් ගාඩ කියලා මෙහෙ දෙනවා road worthy කියලා එකක් සර්ටිෆිකේට් එකක් that to make sure the car මං හිතුවා ඒ ටික තිබ්බම ඇති කියලා. මේ රේඩියේටර් හෝස් එක ගියා. ඊට පස්සේ රේඩියේටර් හෝස් එකක් යූපොලිට් එකකට ගිහිල්ලා මං අරගෙන දාලා රමය කරා. ඊට පස්සේ like කරන්න දැන් ඇවිදින් මොකද කැඩිච්ච කාර් එකේ තමයි ගිහිල්ලා වඩුව අරන් ආයිට I had to drive like 50 kilometers to get there. About 100 back and forth. So it was fucked. By the time I got home, the engine was done. I cried. I cried, man. It was so sad. Then I had a Mazda 323 එක 323 එක the Familia එක. Dude,
කිලෝමීටර් 280,000දී මම ඒක ගත්තේ. I drove it till 290. I never washed the car. Didn't break down on me once. මචං. Not even like nothing. It was a hell of a This is so trippy. This is fucking trippy because after my BMW, you know what I got? A Protege. Oh, Protege. A Mazda Protege. Yeah, the same thing, yeah. OG of a car. I drove it for 2 years. किसी प्रश्न තිබ්බ නැහැ. In fact, I wanted to spend more time with it because I was habitually car එකට කෑ කරන්න පුරුදු වෙලා දැන් මූ කිසි දෙයක් demand කරන්නේ නැහැ. That's when I started started putting bumpers, side skirts, castle මොන හරි දීපම් මට වැඩ කරන්න වැඩක් කියලා. I really loved it. SP20 කියලා version have you heard about it? Like Master Speed Master Speed. ඔයගොල්ලෝ කියන Master Speed කියලාට. මෙහෙට කියන Master Speed. It's such a good car. Like අරකම පොඩ්ඩක් stiff කරලා මේ you can bolt a turbo on it and get it up like 210 වගේ ගන්න පුළුවන් මම හිතන්නේ. So it feels it's a very light car, right? You know how light it is. Yeah. It drives amazing. Yeah. මාර නිම්බල් එක මේ so what I did was මම හැමදාම U-Polite එකට ගිහලා බලනවා. කියන්නේ සතිය දෙකකට සැරයක් ගිහලා බලනවා මේ Master Speed එක ඇවිල්ලා තියෙනවද කියලා. මොකද බම්පර් එකක් ගලව ගන්න. අර බැජ් එක ගලව ගන්න. fog light එක කියන ඉස්සරහ කෑල්ල, right? And I managed to get it like almost to Master Speed level from the outside. ඇතුළ නම් ඉතින් regular. But I think it was good while it lasted. I loved it. car show එකක් කරන්න පුළුවන් නේ මෙහෙමම. නේ අපි කා ගැන කතා කරා. I never thought we'll share that much car history like BMW. I know, it's so trippy. That's trippy. I mean, good decision making, I guess, right? Like, you know, what the mono minds the think alike කියලා තියෙන. Great minds. Great minds. Great minds. Yeah, ඒක තමයි කාගායි culture. Hokagai culture. Oh, wait, I'm not supposed to say that, right? Oh. If you have $20,000, no questions asked, what would you buy there? From a car? Yeah, a car. Any car. It can be anything you want. $20,000. $20,000. I would still probably go for a fucking BMW because I'm a cuck like that. Didn't learn the lesson. Didn't fucking learn the lesson. No, they drive so beautifully, like, you know, it drives smooth as hell. I would still go for maybe not as old as 92, maybe late 90s 5 Series tech. That's a good car. One of my friends, she has one. It's brilliant car, like, you know, it's amazing car. Yeah, it kind of puts a hex on you once you drive it, and that was a standard, like manual shifting. I was like, just loved it. It was like my first car. That's how I learned manual on a BMW. You can imagine. But yeah, it was good. And it had memory seats. It had an OBD2 protocol. OBD2 wasn't even a thing and it fucking had it. Yeah. So technologically it was like beyond what I could do. ABS තිබ්බා එකකින් මා රාත කම වැඩේ කැඩෙන එක. ඒ කැඩෙන්නේ නැති BMW එකක් තියෙනවා නම් මම අනිවාර්යෙන් කන්නවා. කීය ගියක් කවන්න. Yeah, reminiscent. But it's so funny that we both went to Mazdas after that. Yeah, that's kind of interesting. Mazdas they're built tough. Like you can abuse it, like, you know, crazy level of abusing it can take. කාර් එකක් දිම දක්වන්නේ මගේ තාය ආලෙක් කෙනෙක් උත් කාර් පිස් එක්ක ළඟදී ගත්තා මේ Pajero එකක් import කරලා. මේ Pajero නෑ. මේ Pajero mini එකක් ජපානයේ. මේ හරි හුරුබුටි වහනේ. So it's the same Pajero that I guess, you know, we've seen it in Sri Lanka and whatever. හැබැයි මේ miniaturized. ඒක නිකන් අර බාට්ට size මරුටි එකක් වගේ but scale down Pajero එකක්. Very fun little cars. 60 horsepower. Very cute. And manual shifting and he loves driving it. Yeah, it's very cute. ඒක interesting part එක තමයි මම අක්කේකට මම Pajero කියලා Google කරලා දාසක්. You know that Pajero, the word Pajero in Spanish is masturbated. Yeah, wanker. It's wank. Oh, we had this conversation. I remember you talking about this. It just means wanker. So and I sent it to him right away and he said ha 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 ha. Harina. That's why they changed it to Montero. Yeah, they changed to Montero. මෙහෙන් තාම ඉන්නේ Pajero. It was funny. ඔය මොකද්ද? ඔය Pajero තියෙනද? Pajero එක නේ පොඩි එක නේ Pajero IO එක එකක් අපේ තාත්තට තිබ්බ. It was a fun little car, like, you know, you only have 2 doors, but it's a fun little Pajero IO කියන්නේ වෙන එකක් මම හිතන්නේ. එහෙමද? ඔය මිනි කියන්නේ short wheel base. Pajero mini කියලා වෙන එකක් තියෙනවා. ඉරාජ්ගේ Pajero එකේ short wheel base එකද? ඔයාලා මතකනේ ඉරාජ්ගේ Pajero එකේ හැම music video එකෙම තිබ්බේ බං. මතක නැති වෙන්නේ කොහොමද? නෑ
මට මතක නෑ රජ්ගේ පැජර් ඌට තින්න බෙන්ස එකක් නෙවේද මක්කර එක වන්දන විදින් පැජරමිනී වන් වරවන්න ලින්ක ඩිස්කෝට අපේ පින්තුර දාන්න මෙතන පෙන අම්මට සිරි මේක වෙන බාණ්ඩයක්නේ මේක පරණවරුද වර්ෂනක් බත් දැස් ලයික් නිව දිස නිවන්න ඇති ඒක හදර තින්න ජපානය පරාලට එක just meant to be tiny look at it it's so cute it's like a model car මේ මොකක්ද ජිම්නී එක වගේ සුසුකි yes same model මේ ජිම්නී බොරු ගණන් ජිම්නීකට අනිවන්ද එච්චර ගණන් කියලා ප්‍රැක්ටිකලුත් නෑ you can't even like it's capable four wheel driving that's true but like තැනකට යන්න එපා four wheel drive කරන්න at least like 50-60 kilometers I don't think it's a comfortable journey it's tiny very underpowered but ඉතින් Pajero Mini එකත් four wheel drive but 60 horsepower I think do what you will with that it has a turbocharger turbo එක මේ මගේ fist එක size චූටි හරිම adorable anyway අපි කැමමුද ගොඩක් දෙයක් ගැන අර කතා කරා කිසි ඒම් ටොපික් එකක් තිබුණේ ටොපික් ගොඩක් කවර් කරා ඉතින් ඔයගොල්ලෝ ගොඩක් විට අන්තිම වෙනකන් අහනවා නම් බොහොම ස්තුතියි අහන් හිටියට ඔව් thank you very much ඔයගොල්ලන්ගේ feedback උත් අපි appreciate කරනවා කියන්න දෙයක් තියෙනවා නම් අපෙන් අහන්න දෙයක් තියෙනවා නම් comment කරන්න පල්ලෙහින් we are always open for feedback ඔයගොල්ලන්ගේ අදහස් අපි ගොඩක් අගයනවා ඉතින් අහන් හිටියට ගොඩක් ස්තුතියි එහෙනම් විශ්ව right එහෙනම් අපි ගිහිල්ලා එන්න අපි ඊළඟ සතියේ එනවා bye කටු කොළියේ බණ්ඩාරේ කම ගන්නවා අත්දිගට සුදු කමිසේ මං අඳිනවා ගෙඩි කඩන රස්සාව අත හරිනවා සුදු හාමිනේ ගැන